ஸ்பீர் ஹோனரபிள் கோடீஸ்வரன், சபைக்கு தலைமை தாங்கும் தலைவர் அவர்களே, இந்த தகவல் அறியும் சட்டமூலத்தை இந்த உயரிய சபையில் பேசுவதற்கு அனுமதி தந்ததற்காக நன்றி சொல்லி எனது உரையை தொடரலாம் என்று நான் நினைக்கின்றேன். நல்லாட்சியின் பண்புகளில் ஒன்று வெளிப்படைத்தன்மை. இந்த வெளிப்படைத்தன்மையானது தகவல் அறியும் சட்டத்தின் மூலம் உறுதிப்படுத்தப்பட வேண்டியது மிகவும் முக்கியமானதாகும். இந்த தகவல் வெளிப்படையானதாகவும் உண்மையானதாகவும் திறன்மிக்கதாகவும் இருக்க வேண்டும். இந்த நாட்டில் உள்ள ஒவ்வொரு மக்களுக்கும் இந்த தகவல் அறிவதற்கான உரிமை பூரணமாக இருக்கின்றது. சிறந்த ஒரு தகவலறியும் சட்டம் இந்த உயரிய சபையில் நிறைவேற்றப்பட வேண்டும். விசேடமாக இந்த நாட்டு மக்கள் தனது வரிப்பணத்தின் மூலம் இந்த அரசை கொண்டு நடத்துகின்றார்கள். தாங்கள் கஷ்டப்பட்டு உழைக்கின்ற வரிப்பணத்தின் மூலம் உருவாக்கப்படுகின்ற அரசானது மக்களுக்கு வெளிப்படைத்தன்மையாக தனது செயற்பாடுகளை, தாங்கள் செலவிடப்படுகின்ற செலவுகளை, நிர்வாக முறைகளை வெளிப்படையாக கொண்டு வர வேண்டும். நாட்டின் பொருளாதாரம், கல்வி, மக்களின் அடிப்படை நிலைமை, மக்களின் சுகாதார நிலைமை, ஆட்சியாளர்களின் போக்குகளும் நோக்குகளும், ஊழல் மோசடிகள், மனித உரிமை மீறல்கள் மற்றும் பெண்கள் சிறுவர்கள் நிலை, தொழிலாளர்கள் நிலை, வேலையற்றவர்களின் நிலை போன்றவற்றை அனைத்தையும் வெளிப்படையாக வெளிப்படுத்த வேண்டிய நிலைமை இந்த அரசுக்கு காணப்படுகின்றது. ஆனால் யுத்தத்தால் அழிவடைந்த எமது மக்களின் நிலையை எந்த விதத்திலும் இந்த தகவல்கள் வெளிப்படுத்துவதில்லை. அது மட்டுமல்ல, ஊனமுற்றவர்கள், யுத்தத்தினால் பாதிக்கப்பட்டவர்கள், உயிரிழந்தவர்கள், காணாமல் போனவர்கள், இவர்களை பற்றிய எந்த தகவல்களையும் தகவல்களாக வெளியிடுவதில்லை. அதனை மறைத்து இந்த அரசு நடவடிக்கை எடுப்பது மிகவும் பாரதூரமானதும் மிகவும் கவலைக்குரிய விடயமாகும். அது மட்டுமல்ல, எமது பாரம்பரியங்களாக பாதுகாத்து வந்த கல்வெட்டுக்கள், ஏடுகள் திட்டமிடப்பட்ட முறையிலே விசேடமாக தமிழர்களின், வடகிழக்கு வாழுகின்ற தமிழர்களின் பூர்வீகமான வாழ்ந்த இடங்களில் உள்ள கல்வெட்டுக்களும் ஏடுகளும் அழிக்கப்பட்டு வருவது மிகவும் மனவேதனைக்குரியதாகும். தேவாலயங்களிலும் மற்றும் அந்தந்த பிரதேசங்களில் இருக்கின்ற இடங்களில் உள்ள மிகவும் பூர்வீகமான தமிழர்களின் வாழ்க்கையை, வாழ்ந்த நிலங்களை எடுத்து காட்டுகின்றதற்கான கல்வெட்டுக்கள், ஆவணங்கள் அளிக்கப்படுகின்றது. இது கடந்த ஆட்சியாளர்களினால் திட்டமிடப்பட்ட முறையிலே கைக்கூலிகளாக பயன்படுத்தப்பட்டு இந்த ஆவணங்கள் அளிக்கப்பட்டிருக்கின்றது. ஆகவே இந்த ஆவணங்கள் அனைத்தும், இந்த கல்வெட்டுக்கள் அனைத்தும் வெளிக்கொண்டு வரப்பட வேண்டும். இது இந்த விடயங்கள் அனைத்தும் ஆவணங்கள் ஆக்கப்பட வேண்டும். எமது எதிர்கால சந்ததியினருக்கு நாங்கள் என்ன செய்தோம் என்பதனை வெளிப்படுத்தப்பட வேண்டும். அது மட்டுமல்ல, காணாமல் போன ஒரு விடயத்திலே இந்த அரசு கவனம் செலுத்த வேண்டும். அதை பற்றிய விவரங்கள், அதை பற்றிய ஆவணங்கள் எந்த விதத்திலும் இல்லை. எங்கள் மக்கள் ஊனமுற்றிருக்கிறார்கள், யுத்தத்தினாலே ஊனமுற்றிருக்கிறார்கள், யுத்தத்தினாலே இறந்திருக்கிறார்கள். அது மட்டுமல்ல,
அங்கவீனமாக்கப்பட்டிருக்கிறார்கள் மற்றும் சிறையிலே இருக்கிறார்கள். இவர்களை பற்றிய வெளிப்படையான எந்த விதமான விவரமும் சரியான தன்மையும் இல்லை என்பதனை இந்த இடத்திலே கூறிக்கொள்ள விரும்புகின்றேன். மேலும் மேலும் கல்வியை எடுத்துக்கொண்டால் பரீட்சை பெறுபவர்களை வெளியிடுவதில், பரீட்சை சம்பந்தமான விவரங்களை வெளியிடுவதில் இந்த தகவல் அறியும் சட்டம் மூலம் அதற்கு தடை விதித்திருக்கின்றது. ஆனால் பரீட்சையை திருத்துபவர்களோ அல்லது பரீட்சை ஆவணங்களை செய்பவர்களோ விடுத்து அனைத்து விவரங்களையும் வெளிப்படையாக வெளிப்படுத்தப்பட வேண்டும். ஏனென்று சொன்னால் அண்மையிலே எமது மாணவர்களின் கல்விக் கல்லூரிக்கான தெரிவிலும் மற்றும் பல்கலைக்கழக தெரிவிலும் வேலைவாய்ப்பு சம்பந்தமான தெரிவிலும் பக்கச்சார்வுகள் நடத்தப்பட்டிருக்கின்றன. இந்த தகவல்கள் வெளிப்படையாக வெளிப்படுத்தப்படவில்லை. இதனால் எமது வடகிழக்கிலே வாழுகின்ற மாணவர்களின் கல்வித்தரம் பாதிக்கப்பட்டிருக்கின்றது. அது மட்டுமல்ல, எமது பரீட்சை வெளியீடுகளை வெளியிடுகின்ற பொழுது அதிகாரிகள் தங்களுக்கு சாதகமான முறையிலே அதை பயன்படுத்தி எமது மாணவர்களுக்குரிய எமது இளைஞர்களுக்குரிய வேலைவாய்ப்பை வழங்குவதில் பின்னடிக்கப்படுகின்ற நிலையும் காணப்படுகின்றது என்பதனை இந்த இடத்திலே கூறிக்கொள்ள விரும்புகின்றேன். மேலும் எமது மக்களுக்கான இளைஞர் யுவதிகளுக்கான வேலைவாய்ப்பை வழங்குகின்ற பொழுது எந்தவித தகவல்களும் வெளியிடப்படாமல் இருப்பதனால் பக்கச்சார்வு காணப்படுகின்றது. இந்த பக்கச்சார்வின் மூலம் எமது இளைஞர்களுக்கான தொழில் வாய்ப்பு தடுக்கப்படுகின்றது. இதனை வெளிப்படையாக வெளிப்படுத்துகின்ற பொழுது நாங்கள் ஒரு வீதாசாரத்தின் முறையிலோ ஏதோ ஒரு முறையிலோ எங்களது வடகிழக்கில் வாழுகின்ற யுத்தத்தினாலும் போரினாலும் பாதிக்கப்பட்ட இளைஞர் யுவதிகளுக்கு வேலைவாய்ப்பை வழங்கக்கூடிய ஒரு சந்தர்ப்பமும் காணப்படுகின்றது. மேலும் அம்பாறை மாவட்டத்தை பொறுத்து கொண்டால் கல்முனை பிரதேச செயலகம், இதனை தற்போதும் கூட தரமுயர்த்தப்படாமல் இதன் தகவல்கள் எமது மக்களுக்கு சென்றடையாமல் தடுக்கப்பட்டிருக்கின்றது. ஆகவே இந்த நல்லாட்சி அரசாங்கமானது இவற்றை கருத்தில் கொண்டு எமது மக்களுக்கான ஒரு சிறந்த ஒரு சேவையை, சிறந்த ஒரு தகவல்களை வெளிப்படையாகவும் உண்மைத்தன்மையாகவும் திறமையாகவும் வெளிப்படுத்தப்பட வேண்டும் என கூறி எனது உரையை முடித்துக் கொள்ளுகின்றேன். நன்றி. தேங்க்யூ. மீளாங்கட்டு கரு முஜிபுர் ரஹ்மான் மந்திரிதுமா. கரு சபாபத்துமணி, அத தொரத்துரு தனகணிமே பணத மே பார்லிமேந்தூட இதிரிபாத் கிரியமத்துல மகிதனா யகபாலன ரஜய அப்பி மெத்திவரண சமயே ஜனதாவட லபாதீப்பு தவ ஏக பொருந்துவாக் அப்பிட புலுவாங்க உனா ஏக இஷ்டகரான் அப்பி யகபாலன ரஜய ஹட்டியட ஜனவரி 8 வெனிதா ஏ ஜாயகிரகணையத் எக்க கரு சபாபத்துமணி அப்பிட புலுவாங்க வேலா தீனா மேராட்ட விஷால வெனசகட யொமுக்கரான் அப்பி எதா ஜனவார அட்டவட கலிங் மேராட்ட அப்பி தன்னா ஹிட்டப்பு ஆண்டுவ தாட்டவெனி சன்சோதனை ஹரஹா மேராட்ட நவத்த ஆபஸ்ட எதகனையான கால பரிச்சேதையாக அப்பி எதா துட்டுவா ஏ தாட்டவெனி சன்சோதனை கினால்லா மே ஜனாதிபதி வரணிட தரங்கிரி மே ஹக்கியாவ தீர்க்கரலா நவத மேராட்ட ஏகாதிபதி வாதியக்கட்ட எவகேம பவுல் வாதேக்கட்ட தூஷணைய பெஹரகனீம் மாத்தியவள்ட பஹரதீம் மேவகே நோய்கூத் துராச்சாரவொலின் பிரஜாதந்திர விரோதி கிரியாவல்லொலிங் எதாரட்ட மேரட்டே பிரிஹிலா திபுணா அபி தக்க ஏஹரா மேரட்ட தகுணு ஆப்பிரிக்காவே ஆப்பிரிக்கானு மகாத்வீபே திபென உகாண்டாவ ஜிம்பாப்வே வேணி ரட்டவல்வல ஏ ரட்டவால் கமன் கருப்பு திசாவட்ட
මේ රටත් ගමන් කරන ආකාරය අපි එදා දැක්කා. අපි ඒ යහපාලන ජයග්‍රහණයත් එක්ක ඒ මෛත්‍රීපාල මැතිතුමා වගේම රනිල් වික්‍රමසිංහ අපේ අගමැතිතුමා ඒ සුසංයෝගයේ තුලින් නැවත අපිට පුළුවන්කම ලැබුණා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ඇති කරන්න. අපි ඒ ප්‍රජාතන්ත්‍රවාදය පිහිටීම තුල අපි එදා මැතිවරණ වේදිකාවල් වල අපි කතා කරා. අපි මේ රටේ නැවත ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරනවා, ස්වාධීන කොමිසම් සභා ඇති කරනවා, තොරතුරු ලබා ගැනීමේ පනත මේ රටට හඳුන්වලා දෙනවා. ඒ තුල නැවත මේ රටේ ජනතාවට ශක්තිමත් ප්‍රජාතන්ත්‍රවාදයක් ඇති කිරීම තුල මේ රට ලෝකෙත් එක්ක ගමන් කරන්න පුළුවන් රටක් අපි ගොඩනගනවා කියන එක එදා අපි මැතිවරණ වේදිකාවල් වල ජනතාවට අපි පොරොන්දුවක් හැටියට අපි ලබා දුන්නා. ඒ ලබා දීමේ ප්‍රතිඵලයක් හැටියට අපිට පුළුවන් වුණා ඒ ජනවාරි 8 වෙනිදා ජයග්‍රහණයත් එක්ක අපි පෞගිය කාලේ කතා කරපු ඒ කොමිෂන් සභාව ටික අපිට පිහිටවන්න. ඊළඟට අපිට හැමදාම හැම එක්කෙනාම කියපු දෙයක් තමයි විධායක ජනාධිපති කමේ තියෙන අසීමිත බලතල අහිං කරන්නේ නැහැයි කියන එක. මේ රටේ හිටපු ජනාධිපතිවරු කීප දෙනෙක් මේ වගේ පොරොන්දු ලබා දීලා තිබුණා. අපිට පුළුවන් වුණා ජනවාරි 8 වෙනිදා ඒ ජයග්‍රහණයත් එක්ක මේ රටේ ජනාධිපතිතුමාට තියෙන අසීමිත බලතල ටික නැවත ඒව අහිං කරන්න පුළුවන් ශක්තියක් අපිට මේ පාර්ලිමේන්තුවට ඒකට හැකියාව ලැබුණා. මේ වගේ ප්‍රජාතන්ත්‍රවාදයේ ශක්තිමත් කිරීමේ දිශාවට අද මේ යහපාලන ආණ්ඩුව අපි ගමන් කරන් ඉන්නවා දවස ගානේ. අපිට ඒක කරන්න බැහැයි කියලා හුඟක් දෙනෙක් කතා කරා. මේක කොහොමද කරන්නේ කියලා හුඟක් දෙනෙක් හිතාගෙන හිටියා. එහෙම හිතාගෙන හිටපු දේවල්, එහෙම කරන්න බැහැයි කියලා කියපු දේවල් අපි මේ යහපාලන රජයේ යටදී දවස ගානේ අපි මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ ශක්තිමත් කරමින් ඉදිරියට යන්න පුළුවන් දේවල් දවස ගානේ අපි ඉෂ්ට කරගෙන යනවා. මං හිතන්නේ ඒ තුල තමයි අපිට විශාල කාර්යභාරයක් මේ තොරතුරු දැනගැනීමේ පනත අරහා මේ රටේ නැවත ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරන්න, ප්‍රජාතන්ත්රවාදය ආරක්ෂා කරන්න, ඒ තුලින් ජනතාවට තොරතුරු දැනගැනීමේ අයිතිය ආරක්ෂා කරලා ඒක ස්ථාපිත කරන්න පුළුවන් දුරට අද අපි පැමිණලා තියෙනවා. මං හිතනවා ඒක ගැන අපි සියලු දෙනාම අපි සන්තෝෂ වෙන්න ඕනේ. අපි දන්නවා අපි සාමාන්‍ය මේ රටේ ජනතාව හැටියට ජනතාවට රාජ්‍යකරණය විවෘත කිරීමක් මේ තුල සිද්ධ වෙනවා. ආණ්ඩුව කරන දේවල්, ආණ්ඩුවේ ඇතුලේ තියෙන දේවල් සංවර්ධනය හරහා ජනතාවට වියදම් කරන මුදල් ප්‍රමාණය, ඒ ව්‍යාපෘති ගැන, ඒ සියලු සැක සංකාස් තිබෙන සියලු දේවල් ජනතාවට ඒ තොරතුරු දැනගැනීමේ අයිතිය අපි ලබා දීලා තියෙනවා. මීට කලින් ඒ අයිතිය ජනතාවට තිබුණේ නැහැ. මීට කලින් ඒ අයිතිය තිබුණේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට පුළුවන්. මේ මන්ත්‍රීවරුන්ගේ තියෙන මේ පාර්ලිමේන්තුවේ තියෙන කාරක සභා හරහා, මේ සභාවල් හරහා යම් යම් තොරතුරු දැනගන්න පුළුවන්. ඒ වගේම ජනමාධ්‍ය හරහා යම් යම් තොරතුරු දැනගන්න පුළුවන්. අපි දන්නවා මාධ්‍ය පෞගිය කාලේ මේ තොරතුරු දැනගැනීම, මේ රජයේ වංශා දූෂණ එලි කිරීම, ඒ තුලින් විශාල කාර්යභාරයක් කරා පෞගිය කාලේ ජනමාධ්‍ය. මං හිතන්නේ ඒ ජනමාධ්‍ය කරපු ඒ කාර්යභාරය, ඒ ජනමාධ්‍ය ගවේෂණාත්මක තොරතුරු ගැන, ඒ වගේම දූෂණ වංචා හෙළිදරව් කිරීම ගැන, ඒවා හෙළිදරව් කරලා අපේ දන්න අපේ ප්‍රවීණ මාධ්‍යවේදීන් සමහරුන්ගේ ජීවිත පූජා කරන්න සිද්ධ වුණා. ලසන්ත වික්‍රමතුංග වැනි මාධ්‍යකරුවන්ට තමන්ගේ ජීවිත පූජා කරන්න සිද්ධ වුණා මේ පෞගිය ආණ්ඩුවේ ගනුදෙනු හෙළිදරව් කිරීම ගැන. ඊළඟට සමහර ජනමාධ්‍යවේදීන්ට මේ රටෙන් යන්න සිද්ධ වුණා. ඔවුන්ගේ ජීවිත බේරගන්න, ඔවුන් මේ රටෙන් එළියට යන්න තරම් වාතාවරණයක් එදා ඇති වෙලා තිබුණා. නමුත් අද අපිට පුළුවන් වෙලා තියෙනවා මේ තොරතුරු පනත තුලින්, තොරතුරු දැනගැනීමේ මේ පනත තුලින් සෑම පුරවැසියෙක්ටම ඒ අයිතිය ලබා දෙනවා විතරක් නෙමෙයි, ඔවුන්ට අවශ්‍ය තොරතුරු මේ අපි රජයේ තිබෙන තොරතුරු, සංවර්ධන ව්‍යාපෘති ගැන තියෙන තොරතුරු, සමහර දේවල් වල සැක සංකා සවිද තියෙන තොරතුරු, ඕනෑම තොරතුරක් රජයේ හා සම්බන්ධ දේවල් අද ඕනෑම පුරවැසියෙක්ට ලබා ගැනීමේ අයිතිය මේ තොරතුරු පනත තුලින් අපි ජනතාවට ලබා දීලා තියෙනවා. මං හිතන්නේ ඒක විශේෂ ජයග්‍රහණයක්. ඒක අපි විශිෂ්ට ජයග්‍රහණයක්, ඒක ප්‍රජාතන්ත්‍රවාදී. මොකද ලෝකයේ දියුණුව දිහා බැලුවම, ලෝකයේ රටවල් වල ප්‍රජාතන්ත්‍රවාදී දිහා බැලුවම, ඒ දියුණු රටවල් වල තියෙන ඒ ප්‍රජාතන්ත්‍රවාදය ඒ දිහාවට ක්‍රමක්‍රමයෙන් අපේ රට ගමන් කරනවායි කියනක අපි කියන්න ඕනේ. මොකද මේ පනත් අනිවාර්යෙන්ම ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂා කරගන්න, දූෂණය නැති කරන්න, වංචාව නැති කරන්න, මේවා දේවල් නැති කරන්න අනිවාර්යෙන්ම ජනතාවට අපි ඒ අයිතිය ලබා දිය යුතුයි. මං හිතන්නේ මේ පනත තුළ ප්‍රධානම අරමුණ වෙලා තියෙන්නේ අපිට
අපි යහපාලනයේ ප්‍රධාන ස්තම්භයක් වන්නේ දූෂණය අඩු කිරීමයි. ඒ අඩු කිරීම තමයි මේ පනත තුල තොරතුරු දැනගෙනම අයිතියේ පනත විශාල වැඩ කොටසක් කරනවායි කියන එක අපි කියන්න ඕනේ ගරු සභාපතිතුමනි. ඉතින් මම හිතනවා මේක ලොකු ජයග්‍රහණයක්. මේ ජයග්‍රහණය තුල අඩුපාඩු තියෙන්න පුළුවන්. මේකේ තුල නොයෙකුත් දේවල් තියෙන්න පුළුවන් අපිට නොපෙනෙන දේවල්. මේ වල යම් යම් දේවල් විරුද්ධ අදහස් එන්න පුළුවන්. නමුත් මේක හොඳ ආරම්භයක් අපිට. මොකද අපිට ඉතිහාසයේ අපිට ලබා නැති දෙයක් අපි කවදාවත් හිතපු දෙයක් නැති දෙයක් අද මේ යහපාලන ආණ්ඩුව ලබා දීම තුල අපි විශාල ජයග්‍රහණයක් ජනතාවගේ පැත්තෙන් අපි කරලා තියෙනවා. නමුත් ඒකේ අඩුපාඩු තියෙනවා නම් ඒකේ තියෙනවා යම් යම් දුර්වලතා තියෙනවා නම් පනතේ යම් යම් දේවල් තිබෙනවා නම් ඒ අපිට නොපෙනෙන දේවල් මං හිතන්නේ ඒවා ඉදිරියේදී අපිට ඒවා සාකච්ඡා කරගෙන ඒ අඩුපාඩු හදාගෙන අපිට ඉස්සරහට මේ පනත තවත් සංවර්ධනය කරගෙන ශක්තිමත් පනතක් බවට අපිට මේක පත් කරගන්න පුළුවන්. ඒ හින්දා මේ අඩිතාලම ගැන අපි සන්තෝෂ වෙන්න ඕනේ. මේ දාලා තියෙන අඩිතාලමත් එක්ක අපිට ඉදිරියට යන්න පුළුවන්. අපි විශාල අපි ජයග්‍රහණයක් අපි ලබලා තියෙනවා. මොකද අපි අවුරුදු එකහමාරකට කලින් අවුරුදු දෙකකට කලින් අපි යන්න හිටියේ වෙනත් දිශාවකට. අපි ගමන් කරන්න හිටියේ වෙනත් දිශාවකට. අපි එදා අපිව ඇදගෙන ගියේ වෙනත් දිශාවකට. අපි එදා මේ එදා තොරතුරු පනත ගේනකොට එදා හිටපු නායකයෝ මේවට එකඟුනේ නැහැ. එදා හිටපු නායකයෝ මේවට අවසර දුන්නේ නැහැ. එදා මේවා ප්‍රතික්ෂේප වුණා පාර්ලිමේන්තුව තුල. මේවා ගේනවට එදා කැමති වුණේ නැහැ. ඇයි? එදා දූෂණ වංචාවෙන් පිරි රටක් අපිට තිබුණේ. ඒ හින්දා ඒ දූෂණ වංචාවල් මේ තොරතුරු දැනගැනීමේ පනත හරහා හෙළිවෙයි කියලා එදා හිටපු නායකයන්ට බියක් තිබුණා. නමුත් අපි අද සන්තෝෂ වෙන්න ඕනේ. අද මේ රටේ ප්‍රධාන තනතුරට පත් වෙලා ඉන්න ජනාධිපතිතුමාටත් අගමැතිතුමාටත් එහෙම බියක් නැහැ. එහෙම හංගන්න දෙයක් නැහැ. එහෙම වහන්න දෙයක් නැහැ. අපි ජනතාවට මේක විවෘත කරන්න අපි ලෑස්ති වෙලා අද යහපාලන ආණ්ඩුව මේක ධනාත්මකව බලලා මේක රටේ ඉදිරි පිම්මක් හැටියට රටේ ඉදිරි ගමනට මේක අත්‍යවශ්‍ය කාරණාවක් හැටියට රටේ ඉදිරි සංවර්ධන වැඩපිළිවෙල් වලට ජනතාවත් ඒකට සම්බන්ධ කිරීමේ මූලික අඩිතාලමක් හැටියට මේ තොරතුරු දැනගැනීමේ පනත අපිට හඳුන්වන්න පුළුවන් සභාපතිතුමනි. මම හිතනවා ඒ හින්දා මේක ඉතාම වැදගත් අවස්ථාවක්. මේකට සහභාගී වීමට අපිට අවස්ථාව ලැබීම ගැන මන්ත්‍රීවරු හැටියට මං හිතනවා අපේ ජීවිතේත් අපි විශාල වැඩ කොටසක් සන්තෝෂ වෙන්න පුළුවන් දෙයක් අපේ පාර්ලිමේන්තු ජීවිත කාලය තුළදී අපෙන් වෙලා තියෙනවා කියලා අපිට හිතා ගන්න පුළුවන්. මොකද මේ පනත ඒ තරම්ම මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් ඒ තරම්ම මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී සිටින පනතක්. ඒ හින්දා මේ පනත ක්‍රියාත්මක කිරීම මේ පනතට අවශ්‍ය අනිකුත් දේවල් හදා දීලා මේක ප්‍රායෝගික තලයේ ක්‍රියාත්මක කිරීමේ වගකීම රජයට තියෙනවා ඇමතිතුමාට තියෙනවා. මං හිතන්නේ ඒවා ඉදිරි කාලයේදී අපිට ඒවා බලා ගන්න පුළුවන් වෙයි. ඒ හින්දා ගරු සභාපතිතුමනි අපි මේ අනගිය අවස්ථාව මේ අපේ දුර්ලභ අවස්ථාවක් අපිට ලැබෙන්නේ මේ දුර්වල අවස්ථාවෙන් අනිවාර්යෙන්ම අපි ප්‍රයෝජන ගත යුතුයි. මම එකක් මතක් කරන්න කැමති අවසාන වශයෙන් මහත්මා ගාන්ධි මැතිතුමා කියලා තිබෙනවා අපිට අවශ්‍ය වෙනස දැකීම සඳහා අප වෙනස් විය යුතුයි කියලා. මං හිතන්නේ ඒ අපි වෙනස් වෙන්න ඕනේ කාලය දැන් ඇවිල්ලා තියෙනවා. යහපාලන රජය ඒ වෙනස් වීම කිරීම මේ රට තුල කිරීම සඳහා ඉදිරියට ගමන් කරනවා. ඒ ගමන් කිරීමත් එක්ක අපි අත්වල් බැඳගෙන අපි සියලු දෙනා මේ බලාපොරොත්තු වෙන සමෘද්ධිමත් එක්සත් ලංකාවක් ගොඩනැගීමේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරමින් ඉදිරියට යන්න පුළුවන් කියලා අපිට ඒ විශ්වාසය අපිට දැන් ගොඩනැගෙනවායි කියමින් වචන ස්වල්පය අවසන් කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ඊළඟට ගෞරව වාසුදේව නානක්කාර මන්ත්‍රීතුමා. ප්‍රසභාවතුමනි මේ අපේ පරණ මිත්‍රයෙක් මේ දැන් කතා කළේ එතුමා කිව්වා මේකෙන් උදා වෙනවා අය මහ විශාල අලුත් භාගිමත් කාලයක් තොරතුරු දැනගැනීමට හා සියලුම දූෂණ එළිදරව් කිරීමට සියලුම වසාතිමට දේලා අවස්සර එළියට ගන්න. ඇත්තටම මේ බෙරගහලා නලාපිඹලා මේක ගෙනෑවට මේ තොරතුරු දැනගන්න අපි පාර්ලිමේන්තුවේ විවිධ ප්‍රශ්න ඇසීමෙන් හා කාර්ක සභාවල් තුළ ක්‍රියා කිරීමෙන් විශේෂයෙන්ම මම දැන් ආවෙත් මේ රාජකීය නුම්කාරක සභාවේ ඉඳලා එතන අපි කරුණු කාරණා විමසීමේ මේ හුඟක් තොරතුරු අපි ලබා ගන්නවා. ඒ මන්ත්‍රීවරු ලබා ගන්න තොරතුරු තමයි අපි ජනමාධ්‍යවේදීන් හරහා පුවත්පත් වලට යන්නේ. ඔය ගවේෂණාත්මක ජනමාධ්‍යවේදීන් නිදා ජනමාධ්‍යවේදීන් අනන්තවත් ගිහිල්ලා නොයෙක් තැන්වලින් නොයෙක් මන්ත්‍රීවරුන්ගෙන් මේ හැන්සාඩ් වාර්තාවලින් මේ ප්‍රශ්න අහන ඒවායින් නොයෙකුත් කමිටුවල කාරක සභාවල
තොරතුරු වර්ගන මහජනය අතර බෙදෙනවා. මහජනයාට වෙලාවක් නෑ තොරතුරු හොයන්න. එමිනිසුන්ට මහජනයා කියන්නේ සාමාන්‍ය පොදු ජනයා. අපි ගත්තොත් සියලුම ජනතාව ජනතා පරමාධිපත්‍යය වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්නේ අන්තිමට සංවිධානාත්මක වූ පිරිස් සමූහයා. දෙයය අතර ජනමාධ්‍යවේදීන්ට විශේෂණයක් තියෙනවා. මොකද ඒගොල්ලන්ගේ වෘත්තීය කාර්ය වෙන්නේ ජනතාවට තොරතුරු බෙදා හැරීම. එහෙම බැලුවාම මේ කොමිෂමට ජනමාධ්‍යවේදීන් නෙමෙයි දාන්න හදන්නේ. මේ කොමිෂමට දාන්න හදන්නේ අයිතිකාරයෝ. ඊළඟට මේ නීතිඥයෝ ඒකම කියලා තියෙනවා කිසිම වෘත්තියකදී ඉන්න කෙනෙක් දාන්න බෑ කියලා. අනිත් පැත්තෙන් කියනවා නීතිඥ සංගමයෙන් නම් කරන කෙනෙක් දාන්න බෑ. ඉතින් නීතිඥ සංගමයෙන් නම් කරන්නේ වෘත්තිකයෝ. ඉතින් මේ විදිහේ පරස්පරතාවයන් තිබෙනවා පමණක් නෙමෙයි. ඇයි නීතිඥ සංගමයේ විතරක්? ඇයි ඔපියේ වෘත්තීය වේදීන්ගේ මහා සංගමය? ඇයි චේම්බර්ස් ඔෆ් කවුන්සිල් එක? ඇයි විද්‍යා විවර්ධන සංගමය? මේ විදිහට ගොඩක් තියෙනවා. තමුන්නාන්සේලා මේ කොමිෂමට දාන්න හදන්නේ තමුන්නාන්සේලාට හිතවත් නීතිඥයෝ ටිකුයි, ඔය රාජ්‍යනුවන් සංවිධානවල පුද්ගලයන් කීප දෙනෙකුයි. තමුන්නාන්සේලාට ඕන හැටියට මේක තමුන්නාන්සේලාගේ බලාධිකාරයක් කරගන්න. පත් කරන්නේ අර කවුන්සිල් එකෙන් තමයි, කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකෙන්. ඒකට නෑ ක්‍රියාදාමයකට නිර්ණායකයක්. අන්න එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ප්‍රධාන නියෝජ්‍යෙක් ලංකාවට ඇවිල්ලා පට්ට ගහලා ගිය මේ කොන්ස්ටිටියුෂනල් කවුන්සිල්. මෙහෙම කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් තියෙන පුළුවන්ද? ආබිට්‍රරි තීරණය ගන්න. එක එක ඒවට එක එක විදිහට එක එක තීන්දු ගන්නවා. ඒවට කිසිම ස්ටෑන්ඩඩ්යක් ප්‍රමිතියක් හෝ නිර්ණායකයන් සමූහයක් නැහැ. ඒවා මහජනයා දැනගන්න ඕන. එතකොට තමයි මහජනයාට පිළිගන්න පුළුවන් ඔය කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක දෙන තීන්දු යම් කිසි පදනමක් තියෙනවායි කියලා. ඒ නිසා ඒ විදිහට ක්‍රියාත්මක වෙමින් විධායක බලයේ තියෙන උදවිය කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක ඇතුලේ දාගෙන ඒ විධායක බලතලවල බලපෑමෙන් කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක යට කරගෙන මේ විපක්ෂයේ කියලා ඉන්න අයත් ආණ්ඩු පක්ෂයත් එක්ක එකතු වෙලා මේ ගෙනියන විගඩම කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් විගඩම ඇත්තටම අද ප්‍රජාතන්ත්‍රවාදය මේ රටේ ස්ථාපිත කිරීමට මේ අලුත් රජය ගන්නා වූ උත්සාහය පිළිබඳව අපූර්ව ස්මාරකයක් වේ. අපූර්ව ස්මාරකයක් වේ. දැන් මම ඊළඟට මම මේනවා මේ කාරණාවට කෙලින්ම පන්තේ තොරතුරු දැන ගැනීමට දැන් අපිට තියෙන අයිතියක් තියෙනවා දැනට. ඔය පබ්ලික් ඩොකියුමෙන්ට් එකක් ඕන කෙනෙකුට ලබා ගන්න පුළුවන්. මේ පබ්ලික් ඩොකියුමෙන්ට් එකක් කියන්නේ මොකද්ද? ලෝ ඩික්ෂනරි එකේ කියනවා A state paper or the instrument of public importance or interest issued or published by authority of Congress, a state legislature, also any document or record evidencing or connected with the public business or administration of public affairs. සියලු මහජන කටයුතු වලට අදාළ සියලුම ලිපි ලේඛන මහජන ලේඛන public document ඒවා මහජනයාට ගැනීමට අයිතියක් තියෙනවා. ඉතින් මේ තොරතුරු ඔක්කොම අන්තිම වශයෙන් ලේඛනවල අන්තර්ගතයි. මේ තොරතුරු තියෙන්නේ වාචිකව නෙවෙයි නෙවෙයි, මේ තොරතුරු තියෙන්නේ ලේඛනවල. ඒවා එහෙමනම් මහජන ලේඛන. මේ මන් දන්නේ නැහැ මේකට මහජන ලේඛන කියන්නේ නැහැ ලංකාවේ රාජ්‍ය ලේඛන කියලා කියන්නේ. ඒක වැරදි. පබ්ලික් ඩොකියුමන්ට් කියන්නේ මහජනයාට ලබා ගැනීමට අයිතියක් තියෙන මහජනයාගේ අයිතිවාසිකම් සම්බන්ධයෙන් කෙරෙන්නා වූ කටයුතු පිළිබඳ තොරතුරු අඩංගු ලිපි ලේඛන. ඉතින් මොකද්ද මහජනයාට දින් තියෙනවනේ අයිතියක් කොහොමත් මේ පබ්ලික් ඩොකියුමන්ට්ස් ගන්න. යම් ලේඛනයක් පබ්ලික් ඩොකියුමන්ට් එකක් නම් මහජනයාගේ කටයුතු පිළිබඳ ඩොකියුමන්ට් එකක් නම් ගන්න පුළුවන්. ඉතින් ඒක මහජන අයිතියක්. දැන් මේ ගෙනල්ලා තියෙන කෙටුම්පතෙන් කියන්න යන්නේ ඒ අයිතිය තියෙනවා තමයි. ඒ අයිතිය ක්‍රියාත්මක කරන්න ගියාම නිලධාරීන් ඒකට ඉඩ දෙන්නේ. නිලධාරීන් තමන් කරපු වරදක් තියෙනවා නම් ඒක වහගන්නයි බල. ඒකට උත්තර දෙන හැටි අපි දැකලා තියෙනවා. මේ මෙතන වාචික පිළිතුරු වලට වාචික ප්‍රශ්න වලට පිළිතුරු දෙන හැටි අපි ඇමතිවරු බැලුවාම ඒ ඇමතිවරු කියවන්නේ නිලධාරීන් ලියලා දීලා එන ඒවා. ඉතින් නිලධාරීන් ලියලා දෙන්නේ නිතරම යම්කිසි දෝෂයක් පිළිබඳ විමසුමක් නම් මේ ප්‍රශ්නයෙන් කරන්නේ ඒ තමන් ඒ දෝෂයට සම්බන්ධ නැති බව පෙනෙන ආකාරයට එක්තරා මගහැරෙන පිළිතුරක්, එහෙම නැත්නම් මල්ලේපොල් පිළිතුරක්. දැන් ඒ පාර අතුරු ප්‍රශ්න අහන ඒවට දෙනවා ඊළඟට
ඒ වගේම පිළිතුරු. ඉතින් අන්තිමට මේ කාරණාව කෙලවර වෙන්නේ මේ විදිහේ තොරතුරු නියමානුකූලව ලබා නොදීමේ ක්‍රියාදාම තුලේ. මේ පාර්ලිමේන්තුවේ ප්‍රශ්නවලට ලැබෙන පිළිතුරු වලින් මේ තත්ත්වය තේරෙනවා. ඉතින් සාමාන්‍ය අපේ ජනමාධ්‍යවේදියෙක් හරි යම් ආයතනයකින් තොරතුරක් ගන්න හැදුවොත් එයාට ලැබෙන තොරතුරුත් අපිට හිතා ගන්න පුළුවන්. දැන් මේකේ ලොකු අඩුවක් තියෙනවා මේ කෙටුම්පති. මොකක්ද අඩුව? දැන් මේ අපේ ඉන්නවා හුඟක් අය ආයතනවල. මේක කියන්නේ වට පොදු අධිකාරයන්. පොදු අධිකාරයන් කියන්නේ රාජ්‍ය ආයතන. මේවා හුඟක් අය ඉන්නෝ ඒවා ඇතුළේ යන වංචාවල් හොරමරකම් එළදරව් කරන්න කැමති. කොයි මිනිස්සුන්ට අවස්ථාවක් දීලා තියෙනවද මේකේ? ඔවුන්ව දිරිගන්වල තියෙනවද මේකේ? ඔවුන්ට දීලා තියෙනවද ආරක්ෂාවක්? උඹ බය නැතුව ඇවිල්ලා කියපන් යන හොරකම. අපි එතකොට උඹට ආරක්ෂාවක් දීලා උඹට රිවෝඩ් එකකුත් දෙන්න. එහෙම තියෙනවද කියලා? එහෙම එකක් නැහැ. ඇයි එහෙම එකක් නැත්තේ? අර ජයන්ත කියන මහත්තයෙක් හොඳ ලිපියල් ලියතුන රාවේ පුවත්පතට ඒකේ එතුමා කියනවා මෙන්න මේකත් ඇතුළත් කරන්න මේ කෙටුම්පතට සංශෝධනයක් හැටියටවත්. නමුත් මම හිතන්නේ කවදාවත් වෙයි කියලා. මොකද සේවක සභා ක්‍රමයක් තියෙන ඡන්දයෙන් පත්වන සේවක සභා ක්‍රමයක් ආයතනවල. ඒ සේවක සභාවල කාර්යභාරය උනේ ඕක තමයි. දැන් මේ විස්ටල් බ්ලෝස් කියන්නේ ලංකාවේ මොකක්ද ඒගොල්ලන්ට අපි කියන්නේ හඬ නගන්න. ජනයා වෙනුවෙන් හඬ නගන්න. මේ හඬ නගන්නන් බොහෝ විට ජනමාධ්‍යවේදී නොහො යම් උනන්දුවක් ඇති වෘත්තීය සමිති නායකයෝ. මේ කොමිසමේ ඉන්නවද වෘත්තීය සමිති නියෝජ්‍යේ? ඔව්. ආව්. ඇයිනත් ඇයිනත්. ගරු නියෝජ්‍ය ඇමතිතුමා. කියන්නයි 40 වගන්තිය කියවල බලන්න. ඔව්. ඒ තොරතුරු මූලාශ්‍ර සියල්ල ආරක්ෂා කිරීමේ වගන්තියක් මේකේ දාලා තියෙනවා. නෑ ඒක නෙමෙයි මං කිව්වේ. ඉස්සෙල්ලා කිව්වක. නෑ ඒක නෙමෙයි. ඒක නෙමෙයි මං කිව්වේ. Protection of whistle blowers. Protection of whistle blowers කියන එකේ මෙන්න මේකයි නැතේ කියලා මං කිව්වේ. උනන්දු කරවීමක් ඔබගේ ආයතනයේ whistle blower නෙමෙයි. යම් ආයතන තියෙනවා රාජ්‍ය ආයතන. ඒ රාජ්‍ය ආයතනවල යන හොරමරකම් කියන්න. කවුරු හරි ලෑස්ටි. ඒගොල්ලන්ට ඉදිරිපත් වෙලා කියන්න අවස්ථාවක් ප්‍රතිපාදනයක් මේක නැති බවයි මම මේ කිව්වේ. මම නෙමෙයි මේ කිව්වේ රාවේට පත්‍රයට ලිපිය ලියපු එක්කෙනා. එයා කිව්වා ඒකත් මේකට ඇතුල් කරන්න. මමත් ඒකයි මේ කරන යෝජනා. ඒ කියන්නේ ඉස්සර තිබුණා සේවක සභා ක්‍රමයක්. ඒ සේවක සභා ක්‍රමයේ යටතේ සේවකයෝ හැම ස්තරයකින්ම අරගෙනලා ඡන්දයෙන් පත්වෙන සභාවක් හැදෙනවා. ඒගොල්ලන්ගේ කාර්ය සේවකින්ගේ අයිතිවාසිකම් පිළිබඳ ප්‍රශ්න නෙමෙයි. කාර්යක්ෂමතාවය වැඩි කිරීම, ඵලදායිතාවය වැඩි කිරීම, සිදුවෙන හොරමරකම් අල්ලීම, ඒවා ගැන තොරතුරු දීම. දැන් ඒ සේවක සභා ක්‍රමය මම එක්තරා ප්‍රමාණයකට උත්සාහ කරා මගේ අමාත්‍යාංශය ක්‍රියාත්මක කරන්න. මගේ අමාත්‍යාංශය පොඩි අමාත්‍යාංශයක් වඩාත් මේක අදාළ වෙන්නේ ලංගම රේලුව වගේ තැන්වලට. නමුත් ඒක ඉතාම හොඳ ප්‍රතිඵල තියුණා. ඒ සේවකයෝ කොහොමද ඵලදායිතාවය වැඩි කරන්න කියලා ඒගොල්ලත් හවුල් වෙනවා. දැන් මෙතන අපිට කියන්න තියෙන්නේ එහෙම ක්‍රමයක් නැති වෙලාවක මේ යම් ඒ ආයතනයේ කෙනෙක් ඉන්නවා නම් එතන තියෙන හොරමරකමක් එළිදරව් කරන්න ඉදිරිපත් වෙන්න අන්න එයාට අත දෙන්න ඉදිරිපත් කරපන් කියලා. ඊගාවට අපි කියන්න ඕන උඹට ආරක්ෂාවත් අපි දෙනවා. උඹගේ රැකියාවත් ආරක්ෂා කරලා දෙනවා. උඹට රිවෝඩ් එකකුත් දෙනවා. ඉතින් මම මේ කිව්වේ තානමන්නේ නැහැ. නමුත් මම මේ කියන්නේ they need to be encouraged කියලා. ඔව් අපි මේ කාර්ක සභා අවස්ථාවේ දාන්න බලාපොරොත්තු වෙන මේ encourage මිනිස්සු උනන්දු කරවන්න. මේ හොරමරකම් එලි කරපල්ලා බය වෙන්න එපා. අපි උඹලව ආරක්ෂා කරනවා. එහෙම බය නැතුව මම හිතන්නේ ඇත්තටම කාර්යදාමයේ බලන්න ඔබතුමාට අදාළ අමාත්‍යංශයන් මේ මොනවා හරි තොරතුරක් ඉල්ලලා ඒ තොරතුරු ලබා ගැනීමට පෙර තිබෙනා වූ පූර්ව අවදි ටික බල. ඒක ඉස්සෙල්ලා මේ නිලධාරියා ඒක එකඟ වෙන්න ඕනේ. එයා එකඟ වෙන්නේ නැත්නම් එයාගේම ඉන්නවා එයාව සුපර්වයිස් කරන ඒ කියන්නේ වගකීම් නිලධාරියා. එයාට කියන්න ඕන. එයාට කියලා හරියන්න නැත්නම් අභියාචනයක් දාන්න ඕන ඒගොල්ලන්ගේ ආයතනයේ ප්‍රධානියා. ඊළඟට අන්තිමට ඒ ඔක්කොම වෙනනම් කොමිසමට ඇවිල්ලා කියන්න ඕන. කොමිසමට ඇවිල්ලා කියලා කොමිසම කියනවා ඔව් මේ තොරතුරු දිය යුතුයි. තොරතුරු දිය යුතුයි කිව්වම එයා නෙදෙනවා නම් මොකද්ද වෙන්නේ? අන්න බලන්න බංග්ලාදේශයේ තොරතුරු පනත. අන්න නේපාලේ බලන්න, ඉන්දියාවේ බලන්න. SAARC රටවල් හැම එකෙම තියෙන්නේ කොහමද?
වහාම පුළුවන් කොමිසමට එයාට දඬනයක් නියම කරන්න. ඇයි එක මේ ගැටුල් කරන්නේ? බංග්ලාදේශය කරන්න නේපාලය කරන්න. ඇයි මේක ඇතුල් කරන්නේ නැත්තේ? ඇතුල් නොකිරීමෙන් මොකද්ද වෙන්නේ? අර නිලධාරියා එන්කරේජ් වෙනවා. එයාගේ මේ අවනත නොවීම. ඔව් කොමිෂමට අවනත නොවීමට ඇත්තටම තවත් දිරිගැන්වීමක් ලැබෙනවා. ඇයි මොකද කොමිෂමට කරන්න පුළුවන්? හරි විහිළු කතාවක් විගඩමක්. කොමිෂම ලියනවා ඒ ආයතනයේ ප්‍රධානියාට. මෝටර් විරුද්ධව විනය ක්‍රියාමාර්ගයක් ගන්න කියලා. අපි දන්නවා විනය ක්‍රියාමාර්ගයකට යන කාලය. ඒ පිළිබඳව චෝදනා පත්‍ර දීලා විනය පරීක්ෂණයට නිලධාරීන් පත් කළා. ඒ වැඩ ඔක්කොම කළා එනකොට ඇත්තටම අන්තිමට යන කාල ප්‍රමාණය බැලුවාම මේක නොකෙරෙන මගුලක් කියලා ඕන කෙනෙකුට අන්තිමට දමල ගහලා. ඔබතුමාගේ කාලේ බලතල කොමිසමට දීමට අපේ රටේ නොහැකි වීමට හේතුවක් තිබෙනවා. අපේ රටේ ශ්‍රේෂ්ඨාධිකරණ අඩි තීන්දුවකින් කියලා තියෙනවා මහජන උපයෝගිතා කොමිෂන් සභා මංගිත නඩුවේදී දණ්ඩන බලතල පාවිච්චි කරන්න පුළුවන් ඒ උසාවි පරිසර වලට පමණයි කියලා. ඒ නිසා තමයි අපිට මේක දාගන්න බැරුණේ. අපිටත් ඕනකම තිබුණා මේක ඉදිරිපත් කරන්න. නෑ මං මේකට උත්තර දෙන්නම්. නියෝජ අමතුමනි. හොඳයි. කස්ටම්ස් එකට තියෙනවා ඒ අයිතිය. ඉන්ලන්ඩ් රෙවෙනියුවකට තියෙනවා අයිතිය දණ්ඩනයක් කිරීම. දඩ ගැහිම. දණ්ඩනය කියන්නේ දඩ ගැහිම. ඉන්දියාවේ තියෙන්නේ කොහමද? තොරතුරක් නොදෙන ගත වෙන හැම දවසකටම දණ්ඩනයේ නියමයක් තියෙනවා. දැන් තොරතුරක් දෙන්නේ කියලා කොමිෂම කිව්වහම ඉන්දියාවේ ඒක නොදුන්නොත් ඒ නොදී ගත වෙන හැම දවසකම එයාට දණ්ඩනයක් තියෙනවා. උඹ මෙච්චර ගාණක් ගෙවන්න ඕන ඒ තොරතුරු නොදෙන හැම දවසකම. පොදු දඩයට අමතරව ඊළඟට කොහොමද ක්‍රියාත්මක කරන්නේ? ක්‍රියාත්මක කරන්න අධිකරණය ආරා. දැන් කස්ටම්ස් එකෙත් ක්‍රියාත්මක කරන්න අධිකරණය ආරා. කොහොමද? ඒක නොගෙව්වොත් ඒක ඒ පුද්ගලයා යටත් වෙලා මෙන්න කියලා ගෙව්වොත් ඉවරයි. නොගෙව්වොත් කොහොමද කරන්නේ? නොගෙව්වොත් උසාවියේ නඩුවක් දාන්න ඕන. මේ අද තියෙන නීතිය අනුව. එතකොට නඩුවක් යනවා කොමිසමයි නිලධාරියයි අතර. දැන් මේ තොරතුරු ඉල්ලපු අය යන්න ඕන සාක්ෂි දෙන්න. මේක කෙරෙන වැඩක්ද? මේක කෙනෙකුට දරාගන්න පුළුවන් ක්‍රියාදාමයක්ද? දැන් මම අහන්නේ අනිත් විදියයි කරන්න බැරි. මන්ත්‍රීතුමා අර මහජාතුමා මේක දාන්න. නමුත් උපයෝගී මහජන උපයෝගිතා කොමිෂන් සභා පනත ඉදිරිපත් කරපු වෙලාවේ ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුවක් දීලා තියෙනවා ඒ එසේ කරන්න බෑ කියලා. අපි පුළුවන් තරම් උත්සාහ කරුවා ඔබ කියන ඔබතුමා කියන જાතියේ කියන වගන්තියක් ඇතුල් කරන්න. නමුත් නීතිපතිතුමා අපිට උපදෙස් දෙනවා ඒක දාන්න එපායි කියලා. මම මේ කියන්නේ අපිට තියෙන ප්‍රශ්නේ එකයි මේ ඔබ කියනවා රේගු පනත පැරණි පනතක් අලුතෙන් ගෙන හැම පනතකම මේ ප්‍රශ්නේ මතුවෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණ ඉන්දියන් කොන්ස් ඉන්දියානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අපේ වෙනස්තාවය වෙනස් ඔබතුමා දන්නවා. මම ඒක දන්නවා. අපේ තියෙන විශ්වවිද්‍යාල ආණ්ඩු ඒ නිසා අපි අලුත් ව්‍යවස්ථාවක් හදමුට ඒක හදන්න ඕනේ. නමුත් මේ තියෙන ව්‍යවස්ථා රාමුව තුල කොමිසමට ඒ බලය දෙන්න බෑ. නෑ වැරදි ඔබතුමා කියන එක වැරදි. පොඩ්ඩක් ඉන්න මං කියාගෙන යන්නම්. මම ඔබතුමාට ඉර දුන්නානේ. ඇත්තටම අපට ඕන මේක කෙරෙන තැනකට ගන්නනේ. නොකෙරෙන තැනකට ගන්න නෙමෙයිනේ. උසාවිය කියලා තියනවා දඬුවම් කරන්න බෑ කාටවත්. දැන් වතුවල දඩ ගහනවා. වතුවල මුරකාරයට දඩ ගහනවා. දැන් ඔබතුමාගේ කාලේ අවසානයේ අර කාලේ ඒ හරියට මුරණ කරනවා. මම හරි ගිහින්ද තා පොඩ්ඩ විනාඩියක් ගත්තයි. ඒ හරියට මුරණ කරොත් දඩ ගහනවා. ඒ දඩේ අය කරගන්නේ මොකින්ද? ඒ දඩේ අය කරගන්නේ මිනිහගේ වැටුපෙන්. එමිනේ යටත් වෙනවා නං. යටත් නොවෙනවා නං. අන්න තියනවා අනිත් විදිය. දැන් මේ ඈත කතාවක් නෙවෙයි මෑත කතාවක්. රජයේ දේපළවල සන්තකය නැවත පවරා ගැනීමේ නීතිය. කොහොමද ඒක වෙන්නේ? කෙලින්ම බලධාරයා කම්පිටන්ට් ඇතොරිටි වාර්තාවක් දෙනවා උසාවියට. දුන්නාම ආය විභාගයක් නැහැ. ඒ වාර්තාව මත කෙලින්ම මේ පුද්ගලයාගෙන් අහනවා උඹ මේකෙන් පිට වෙන්නේ කවදද? නොයනවා නම් කුමක් නිසාද? හේතු කාරණා විභාග නැහැ. අන්න එවැනි ක්‍රමයකට මේ දඩය ගහන්නත් මේ දඩය ගහලා ඒක අය කරගැනීමේ ක්‍රමය අන්න අර වගේ වාර්තාවක් ඉදිරිපත් කළ පමණින් නඩු විභාගයකින් තොරව ඒ දඩය අය කරගැනීමට උසාවිය ක්‍රියාත්මක කිරීමත් කියන ඒ ක්‍රමවේදය අනුගමනය කරන්න තිබුණා. උසාවිය අපේ මොනවා කිව්වත්
ශ්‍රේෂ්ඨාධිකරණය මොනවා කියලා තියුණත් අපි මේ යන්නේ අලුත් පනතක් අරගෙන ඒ කෙටුම්පත අපි හැදුවාම උසාවියට යනවා මේක උසාවිය කිව්වොත් මේක අපේ විවස්ථාවට පටහැනි මේක කරන්න බෑ කියලා අවසන් කරන්න එහෙනම් ඒක නවත්වර කමන්නේ මේක ඇත්තටම හොඳයි මේක මම පැහැදිලි කිරීම මේ මහාචාර්යතුමාගේ තියෙනවා නම් මට එන්නේ නීතිපතිවරයා අද දෙනවා නම් අපිට අවසරය මොකද ඕනම සංශෝධනයකට එතුමා දැන් නීතිපතිතුමා සහතික දෙන්න ඕනේ සහතික දෙනවා නම් අපි ලෑස්ති මේක ඉදිරිපත් කරන්න මේ පිළිබඳව සාකච්ඡා කළා තියෙනවා කලින් නඩු තියෙනවා වාසුදේව නීති මන්ත්‍රීතුමා දන්නවා නීතිඥවරයෙක් හැටියට මේ පිළිබඳව ශ්‍රේෂ්ඨකම් දෙන සාධාරණ බොහොම පැහැදිලි නඩු තියෙනවා ජනමත විචාරණයක් අවශ්‍යයි කියලා you are repeating the same thing and taking my time unnecessary now don't take my you are speaking ඔබතුමාගේ කතාවෙදි කියන්න ඕන දේවල් නේ ඔය දැන් කතාව අවසන් කරන්න මම කොයි අවසන් කරන්න බැරි විදිහට එතුමා මැදිහත් වෙනවා මම ඒකයි කියන්න හැදුවේ එතුමා මේ යෝජනා ඉදිරිපත් කළා නීතිපති දෙපාර්තමේන්තුව ඒක අනුමත කරන්න අවශ්‍යම නැහැ නීතිපතිතුමා කියනවා මේක දාන්න බෑ කියලා අපි කියනවා දාන්න පුළුවන් කියලා එහෙම වෙලාවල් තියෙනවා නීතිපතිතුමාගේ අවසරයක් ඕනේ හොඳයි ගෞරවනීයතුමා ඔව්ව විමසීමක් විතරයි අපි කරන්නේ ඔහුගේ උපදේශයක් ගන්න ඒ නිසා අවසාන වශයෙන් මම කියන්නේ හොඳයි මේ නීතිය දැනටත් තිබෙන්නා වූ අයිතිවාසිකමක් එක්තරා විදියකට විධිමත්ව රාමු කළා ඉදිරිපත් කළා තියෙනවා ඊ타ත්ම විශාල නිදහසක් දෙන ආකාරයට පෙන්නලා ක්‍රියාත්මක භාවයේදී මේක සම්පූර්ණයෙන්ම පුස්සක් බවට පත් වෙනවා මේක අතුලත අන්තර්ගතයක් සැබවින් ක්‍රියාත්මක ප්‍රතිඵලයක් ගෙන දිය නොහැකි නිකම්ම නිකම් රූපයක් විතරයි ඇවිදින්නට කකුල් දෙකක් නැති මේක මේ රටේ මිනිස්සු රැවටීමට ප්‍රජාතන්ත්‍රවාදයේ කයිවාරුව ලෝකෙට පෙන්වන්න ගෙන යපු එකක් විතරයි හොඳයි දැන් අවසන් කරන්න ගෞරවනීයතුමා මම මගේ වචන අමාරුයි මීලඟට ගරු ආනන්ද අලුත්ගමගේ මන්ත්‍රීතුමා මේ අවස්ථාවේ ගරු මුජිබු රහමන් මන්ත්‍රීතුමා මුලාසනයට පැමිණෙනවා මුලාසනයේ සිටින මා මිත්‍ර ගරු මන්ත්‍රීතුමනි අද ඉතා කාලෝචිත යෝජනාවක් සම්බන්ධයෙන් කෙටි කාලයක් හෝ ලැබීම මම බොහොම සතුටටපත් වෙනවා විශේෂයෙන්ම අවුරුදු 15ක 20ක කාල පරිච්ඡේදයක් පුරා මේ පනත නොයිකුත් අවස්ථාවලදී මේ පාර්ලිමේන්තු සභා ගර්භයට ආවත් බලයේ තියෙන පක්ෂයේ විසින් හැම වෙලාවෙම මේ ප්‍රතික්ෂේප කරපු නිසා තමයි මේ පනත අද මේ පාර්ලිමේන්තුවට ගේන්න වෙලා තියෙන්නේ විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි ඉතිහාසය ගත්තහම මේ පනත පාර්ලිමේන්තුවට ගෙනීම සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ 10 වූ මහා ලේකම්වරයා ධර්මසිරි සේනානායක මැතිතුමා ඒ වගේම චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය ඒ වගේම අද මේ ගරු පාර්ලිමේන්තුවේ කථානායකතුමා හැටියට කරු ජයසූරිය මැතිතුමන් වැනි අය මේ පනත පාර්ලිමේන්තුවට ගෙන අවස්ථාවලදී මේ පනත පාර්ලිමේන්තුවේ සම්මත කර ගැනීමට අවස්ථාව ලබා නොදීමේ හේතුවක් හැටියට අද නැවත මේ පාර්ලිමේන්තුවට මේ පනත ගෙනලා තියෙනවා විශේෂයෙන්ම මේ පනත ගෙන උත්තේ ජනතාවත් එක්ක ඉන්නව නම් විපක්ෂයේ කාර්යභාර තමයි ජනතාවට විනිවිද භාවයෙන් කටයුතු කිරීම සඳහා මේ කාර්ය ඉෂ්ට කිරීම සඳහා විපක්ෂෙන් ගෙනාතු යෝජනාවක් තමයි අද ඊටාම මේ යහපාලන ආණ්ඩුව තුළ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමත් අගමැතිතුමත් ඒ වගේම මේ යහපාලන ආණ්ඩුව මේ ක්‍රියාකාරීව කටයුතු කරන මේ සීලු දෙනාගේ එකමුතු භාවය තුළින් තමයි අද මේ පනත පාර්ලිමේන්තුවට අවිල්ලා තියෙන්නේ එනිසා අද පාර්ලිමේන්තුවේ තුනෙන් දෙක බලයක් මේ ආණ්ඩුව ලබාගෙන තියෙන අවස්ථාවක මේ පනත ජයග්‍රහණය කිරීම කිසි ගැටලුවක් ඇත්තේ නැහැ මේ පනත තුලින් සිද්ධ වෙන්නේ විශේෂයෙන්ම රජය
විනිවිද භාවය ඔප්පු කිරීම ඒ වගේම රජයක් විසින් කළ යුතු තොරතුරු දැනගැනීමේ අවස්ථාව ජනතාවට ලබා දීම මේ කාරණා කටයුතු තුලින් පෙර දවස නොලබිච්ච ඒ වරප්‍රසාදයන් ජනතාවට ලැබෙන වේලාව. එනිසා මේ පනතේ යම් යම් අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. මේ පනතේ යම් කිසි දුර්වලතාවයන් තියෙන්න පුළුවන්. මේ රටේ නීතියත් එක්ක ගලපා ගැනීමේදී යම් යම් අපහසුකම් තියෙන්න පුළුවන්. ඒ කෙසේ වෙතත් අපි ගරු කළ යුතු තිබෙනවා මේ පනත පාර්ලිමේන්තුවට ගෙනීම මේ ආණ්ඩු පක්ෂය විසින් ක්‍රියා කිරීම සම්බන්ධයෙන් අපි ඒ ගෞරවය පුද කරන්න ඕන. මේ මීට පෙර කතා කරපු අපේ වාසුදේව නානායකර අපේ ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීතුමාගේ කතාවේදී අපි දැනගත්ත දෙයක් තමයි එතුමා නොයිකුත් තර්ක විතර්ක ගෙනාවා. හැබැයි ඔබතුමන්ලගේ පාලන කාලේ පහුගිය රජයේ ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමන් මේ රට කරවන අවස්ථාවේදී මේ පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා තියෙනවා. ඒ අවස්ථාවේදී එතුමන්ලා ඒ වගේම කවුද දිනේෂ් ගුණවර්ධන අපේ ගරු මන්ත්‍රීතුමන්ලා ඒ වෙලාවේදී කියලා තියෙන්නේ අපි ඉතා පැහැදිලි පනතක් ගේනවා, මීට වැඩිය බලතල ලැබෙන පනතක් ගේනවා. ඒ නිසා මේ පනත ඉල්ලාස් කරගන්න ඕන කියලා. හැබැයි වාසුදේව ඇමතිතුමා ගරු මහින්ද රාජපක්ෂගේ ජනාධිපතිතුමාගේ ඇමති මණ්ඩලයේ හිටපු ඇමතිවරයෙක් හැටියට අද එතුමා වූ සියල්ල අමතක වෙලා නොදන්නා කෙනෙක් හැටියට මෙතන කතා කරනවා. අපිට බොහොම කනගාටුවක් ඇති වෙනවා මේ ජ්‍යෙෂ්ඨ ඇමතිවරේ මන්ත්‍රීවරයෙක් මේ පාර්ලිමේන්තු අමතන කොට මේ නොදන්නා වගේ කතා කිරීම සම්බන්ධයෙන්. විශේෂයෙන්ම මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ඒ වෙලාවේදී කියලා තියෙන්නේ තොරතුරු ඕනනම් මගෙන් අහන්න කියලා. එහෙමයි උත්තර දීලා තියෙන්නේ. එතුමගෙන් ඔක්කොම අහන්න තොරතුරු. මේ රටේ සිද්ධ වෙන ඔක්කොම තොරතුරු එතුමගෙන් අහන්න ඕන. එහෙම තමයි එතුමා උත්තර දීලා තියෙන්නේ. මේ විනිවිද භාවයෙන් මේ රටේ සියලු ජනතාවට මේ කාරණා කටයුතු රජය විසින් ගන්නා තීන්දුව තීරණ මේ රටේ දේශපාලන යාන්ත්‍රණය විතරක් නෙවෙයි පෞද්ගලික අමාත්‍ය පෞද්ගලික දේපොළ ඒ වගේම නොයෙකුත් ජනතාව දැනගත යුතු තොරතුරු ලබා ගැනීම සඳහායි මේ පනත ගෙනල්ලා තියෙන්නේ. විශේෂයෙන්ම මම බොහොම සතුටු වෙනවා. මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දීර්ඝ කාලයක් හිටපු කෙනෙක් හැටියට එක්සත් ජාතික පක්ෂයට ඇවිල්ලා නාලපිටිය ආසනයේ සංවිධායකවරයා හැටියට පත් වෙලා මේ පාර්ලිමේන්තුවට ආපු කෙනෙක් හැටියට මම පළාත් පාලන ශේෂයේ සභාපතිවරයෙක් හැටියට හිටපු කෙනෙක් හැටියට පළාත් සභාව දෙපාරක් නියෝජනය කරපු මන්ත්‍රීවරයෙක් හැටියට ඔබ ගෞරවයෙන් දේශපාලන කරන කෙනෙක් හැටියට පාර්ලිමේන්තුවටත් පාදපාපු කෙනෙක් හැටියට මම බොහොම ගෞරවණීය නමස්කාරයක් මේ අවස්ථාවේදී කර සිටිනවා. මොකද මේ සංනිවේදනය එක්සත් ජාතික පක්ෂය තමයි මේ සංනිවේදනය ජනතාවට ලබලා දීලා තියෙන්නේ. මොකද එදා රූපවාහිනිය මේ රටට හඳුන්වලා දුන්නේ එක්සත් ජාතික පක්ෂයේ මේ ජංගම දුරකථනය මේ රටට හඳුන්වලා දුන්නේ එක්සත් ජාතික පක්ෂයේ. ඒ වගේම මේ රටේ ගොවිතන් සහ අනෙකුත් සියලු කාර්යයන් සිද්ධ කිරීමේදී මූලිකත්ව ගෙන අරගෙන කටයුතු කළ තියෙන එක්සත් ජාතික පක්ෂයේ. ඒ වගේම අද මහපොළ ශිෂ්‍යත්වය පටන්ගෙන තියෙන එක්සත් ජාතික පක්ෂයේ අද ගෙවල් හදන එක උදා ගම්මාන ඇති කරලා තියෙන එක්සත් ජාතික පක්ෂය නිසා මේ පක්ෂයට ඇවිල්ලා අද මේ සභාව අමතන්නට ලැබීම ඒ වගේම මම බොහොම ගෞරවෙන් සලකනවා එක්සත් ජාතික පක්ෂයට. ඒ වගේම මම බොහොම පැහැදිලිව කියනවා මම මේ ගරු සභාවට බොහොම පැහැදිලිව කියනවා මම කවදාහරි මේ මම බොහොම ගෞරවණීය දේශපාලනයක් කරපු කෙනෙක් කවදාහරි මගෙන් වැරදීමකින් හරි මගෙන් වැරද්දා සිද්ධ වෙලා තිබ්බොත් මම උසාවියේ නඩු දානකල් උසාවියෙන් ඇවිල්ලා මම අල්ලගෙන යනකල් ඉන්නේ නැහැ. මම මේ ජනතාව දීපු මේ ගෞරවණීය තනතුරෙන් අස්වැල්ලා තමයි මම නීතිය ඉදිරියට යන්නේ. හොරකම් කරන මිනිහා හොරා කවදාකවත් තමන් හොරා කියලා කියන්නේ නැහැ. හොරකම් කරන මිනිහා මේ බලතල තියාගෙන අහුවෙන්ට හොරකම් කරන්නේ නැහැ. මේක තමයි ඇත්ත කතාව. මෙව්ව කරපු මිනිස්සුන්ට මෙහෙම කියනකොට වදිනවා. මේ ගරු සභාව නියෝජනය කර කිරීමේ ඒ ගෞරවය ජනතාව ඡන්දේ දීපු ඒ ගෞරවය අපි ආරක්ෂා කළ යුතු තිබෙනවා. එනිසා මම ගරු මුලසුනේ සභාපතිතුමනි තමුන්නාන්සේ අවසර දුන්නා මට මේ සභාව ඇමතීම සඳහා. මේ කාල පරිච්ඡේදේ පුරා අපි මේ සභාවේ ඉන්න අවස්ථාවල මේ දේශපාලන ශාස්ත්‍රයේ සිටින අවස්ථාවල මේ බලය විමධ්‍යගත කිරීම සඳහා මේ ගෙනෙන යෝජනාවට මම හිතන්නේ පක්ෂ විපක්ෂ සියලු දෙනාගේ සහයෝගය ලැබේ කියන විශ්වාසය තියෙනවා. ලබාගත යුතු තිබෙනවා. මොකද අද මේක හොඳ ආරම්භයක්. ජනතාවට ඉතාම සුභවාදී කටයුත්තක් මේ සිද්ධ වෙන්නේ. යම්කිසි තැනක හොරකමක් සිද්ධ වෙනව නම්
ඒ සියලු කටයුතු ජනතාව දැනගත යුතු තිබෙනවා පාරක් අයිතු ලෙස හදලා තියෙනවා නම් ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක ප්‍රාදේශීය සභාවක කවුරු හරි බලධාරියෙක් වැරද්දක් සිද්ධ කරනවා නම් ඒ තොරතුර ග්‍රාමීය මට්ටමින් දැනගැනීමේ අවස්ථාව මේ පනත තුලින් ලැබෙනවා ඒ වගේම රජයක් හැටියට ජනාධිපතිවරයා අගමැතිවරයා සහ අමාත්‍යවරයෙක් සහ රාජ්‍යයට ගනුදෙනු වලට සම්බන්ධ රාජ්‍ය නිලධාරියෙක් යම්කිසි වැරද්දක් කරනවා නම් ඒ වරද නිවැරදි කරගන්න ජනතාවට ඒ වරද පිළිබඳව දැනගන්න මේ පනතින් අවස්ථාව හම්බ වෙනවා ඒක නිසා ගරු සභාපතිතුමනි පමා වෙලා හරි අතිගරු ජනාධිපතිතුමා ඒ වගේම අගමැතිතුමා හිටපු කතානායක අපේ කතානායකතුමා කරෝ ජයසිරි මැතිතුමන් ධර්මසේන සේනානායක මැතිතුමන්ලා ගයන්ත කරුණාතිලක මැතිතුමාට අපේ සුභපැතුම් මේ අවස්ථාවේදී අපි පිරිනමන්ට ඕන මෙවැනි පනතක් නිර්භීතව ගෙනල්ලා මෙවැනි පනතක් මේ පාර්ලිමේන්තුවට ගෙනල්ලා ඉතාම ගෞරවයක් ලබා ගන්න පුළුවන් අවස්ථාවක් එතුමා ලෑස්ති කරගෙන තියෙනවා ඒක නිසා මම බොහොම සතුටටපත් වෙනවා මේ අවස්ථාවේදී මේ තොරතුරු දැනගැනීමේ පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා මේ තොරතුරු සියලු විද්‍යුත් මාධ්‍ය සහ මුද්‍රිත මාධ්‍ය තුලින් තව විනාඩියක් හොඳයි සභාපති විද්‍යුත් මාධ්‍ය සහ මුද්‍රිත මාධ්‍ය තුලින් මේ තොරතුරු ජනතාවට ලබා දීලා ඉතා විනිවිද භාවයෙන් මේ ආණ්ඩුවක් ඉස්සරහට ගෙන යාම සඳහා කොයි ආණ්ඩුවපත් වුණත් මේ රටේ පුරවැසියන් විසින් පත් කරන ඒ ආණ්ඩුව ඉස්සරහට යාම සඳහා මං හිතන්නේ මේ හොරකම් මැරකම් විශාල ප්‍රමාණයක් අඩු වෙනවා මේ පනත ක්‍රියාත්මක කරන්න පටන් ගත්තා මොකද හොරකම් බොහොම අඩු වෙනවා මොකද ජනතාවට සහ අනිකුත් සියලු රජයට සම්බන්ධ මේ පාලනයට සම්බන්ධ මේ රටේ සියලු පුරවැසියන්ට ඉතා වැදගත් වූ අවස්ථාවක් හම්බෙනවා මේ පනත තුලින් තමන්ගේ සේවා දායකින් සහ තම මේ රටේ වෙන සියලු දේවල් තමන්ට දැනගැනීමේ අවස්ථාව ලැබෙනවා ඒ නිසා ගරු සභාපතිතුමනි අපි බොහොම සතුටටපත් වෙනවා අපේ රජයේ මගින් මේ අවසන් කරන් කාලය අවසන් අපේ රජයේ මගින් මේ සත්කාරයට අපිට අත ගහන්නට ඒ වගේම මේ සභාවේ නියෝජනය කරමින් මේකට අත උස්සලා ඡන්දයක් දීලා අපි ලබා දුන්න ජනතාව අපිට ලබලා දුන්න ඒ වරම තුලින් ජනතාවට යම්කිසි දෙයක් කිරීම සඳහා මේ පනතට සහයෝගය ලැබීමට අපිට මට අවස්ථාව ලැබීම පිළිබඳව මම බොහොම සතුටු වෙනවා ඒ වගේම තමුන්නාසයට සතුටු වෙනවා මට කාලය ලබා දීම පිළිබඳව ස්තුතියි. මීළඟට ගරු සුදර්ශනී ෆෙනාන්ඩපුල්ලේ ඇමතුමිය මූලාසනයේ හොබවන ගරු මන්ත්‍රීතුමනි අද මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය තවදුරටත් ශක්තිමත් කරන තොරතුරු දැනගැනීමේ පනත ඉදිරිපත් කරන අවස්ථාවේදී අදහස් කීපයක් දැක්වීමට කාලය වෙන් කර දීම පිළිබඳ මුලින්ම මගේ සතුට සහ ස්තුතිය ඔබතුමාට පුද කරනවා විශේෂයෙන්ම දකුණු ආසියාතික රටවල් ගැන බලනකොට මම අවුරුදු 24ක් මේ රටේ වෛද්‍යවරයෙක් විශේෂඥ වෛද්‍යවරයෙක් හැටියට කටයුතු කරනකොට අපි දැක්ක දකුණු ආසියාතික රටවල් අතරින් අධ්‍යාපනයේ අපි හුඟක් ඉස්සරහින් හිටියා කාන්තා අධ්‍යාපනයේ වේවා පුරුෂ අධ්‍යාපනයේ වේවා අපේ සාක්ෂරතාවයේ 90%ට වඩා උඩින් තියෙනවා ඒ වගේම තමයි සෞඛ්‍ය ගැන කතා කරනකොට දකුණු ආසියාතික රටවල සෞඛ්‍ය ක්ෂේත්‍රයෙන් අපි ඉස්සරහින්ම ඉන්න රටක්. මැලේරියාව මර්ධනය කරලා පොලියෝ තුරන් කරලා. හැබැයි මම 2010 ඉඳලා මේ පාලන ඒ වගේම තමයි අපේ රට දකුණු ආසියාතික කලාපේ ත්‍රස්තවාදී නිම කරපු එකම රට. ලෝකේ ගත්තත් ත්‍රස්තවාදී ඉවර කරපු රටවල් කීපයක් අතරින් ඉන්න ඉදිරියෙන්ම ඉන්න රට. ඒ ත්‍රස්තවාදී ඉවර කරපු රටේ ඒ ත්‍රස්තවාදී ඉවර කරපු ඒ ආණ්ඩුවේ සංවිධායක වරියක් හැටියට වීම පිළිබඳව මම ආණ්ඩු එදා ආඩම්බර වුණා ඒ විශේෂයෙන්ම ත්‍රස්තවාදීට ජීවිත පූජා කරපු පෞලක සමාජිකාවක් හැටියට. හැබැයි 2010 පාර්ලිමේන්තුවට ඇතුළත් වුණායින් පස්සේ අපි දැක්කද ආණ්ඩුකරණයේදී අපි දකුණු ආසියාතික රටවල් එක්ක බලනකොට ශ්‍රී ලංකාව ටිකක් පසුගාමී තත්ත්වයක හිටියේ. අපේ විධායක ජනාධිපති ක්‍රමය කියන ඒ තනතුර නිසා විධායකය ව්‍යවස්ථාදායක සහ අධිකරණයේ තුල තියෙන බල තුලනේ ගැටලුවක් තිබුණා. විධායකය ට යටත් වෙලා හිටිය ව්‍යවස්ථාදායකය ඒ වගේම අධිකරණයට අගවිනිසුතුමා පත් කරද්දී ඉහළ උසාවියට නඩුකාරවරුන් පත් කරද්දී තනි පුද්ගලයෙක් අතින් ඒවා සිද්ධ වුණේ. හැබැයි ඊට පස්සේ ජනවාරි 8/2015 අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ඒ ජනාධිපති ඉවරණයෙන් පස්සේ එතුමා 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කියලා මේ පාර්ලිමේන්තුවේ සියලුම දෙන අපක්ෂභේදයකින් තොරව එදා එකට ඡන්දය දීපු නිසා අද මේ රටේ යහපාලනය කියන ඒ හොඳ අත්තිවාරම ආණ්ඩුවේ හොඳ ආණ්ඩුවක්
මෙහෙවීම සඳහා ඒ අත්තිවාරම ශක්තිමත් දෙමුවයි කියන එක අපි මතක් කරන්න. මේ යහපාලනය කියන දේ හඳුන්වන දුන්නට හෙට දවස් අපිට බලාපොරොත්තු වෙන්න බෑ. නමුත් මේ යහපාලනය ආණ්ඩුවක් යා යුතු දිශාව ව්‍යවස්ථාදායක සභාව පත් කරලා ඒ වගේම තොරතුරු දැනගැනීමේ පැනත මූලික අයිතිවාසිකමක් හැටියට ව්‍යවස්ථාවට එකතු කරලා ඒ වගේම පාර්ලිමේන්තුව විසිරුවන්න තිබිච්ච බලය විධායකයට නැති කරලා අද මේ යහපාලනයක් කරා මේ රට මෙහෙවන්න එදා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා නායකත්වය දුන්න. අපි සන්තෝෂ වෙනවා මේ රටේ ඉදිරිය වෙනුවෙන් ඉදිරි අනාගතය වෙනුවෙන් යම්කිසි ක්‍රමවේදයක් සකස් කිරීමේදී අපිටත් මේ ආණ්ඩුවේ ඉඳගෙන ජාතික ආණ්ඩුවේ ඉඳගෙන ජනාධිපතිතුමාගේ අගමැතිතුමාගේ මෙහෙවීමෙන් මේ ජාතික ආණ්ඩුවේ පංගුකාරය වීමට ලැබීම පිළිබඳව මම ඇත්තටම අද සන්තෝෂ වෙනවා. විශේෂයෙන්ම හෙට දවසේ දේශපාලනය සමුගත්තත් මේ රටේ අනාගතයට අත්තිවාරම දාන්න අපිත් සහයෝගය දෙන්න අතවිස්සුවයි කියන ඒ ගෞරවයේ ආඩම්බරය හෘද සාක්ෂියට එකඟව අද අපිට තියෙනවා. ඒ වගේම අපි සන්තෝෂ වෙන ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුවක මූලික ලක්ෂණ මේ දේශපාලන නියත වෙන කාන්තා ප්‍රතිශතය වැඩි කරන එක. අද මේ ආණ්ඩුව ඒ සඳහාත් අද 125ක් අනිවාර්යයෙන් කාන්තා නියෝජනය වැඩි කරන්න ගම් මට්ටමේ ඒ නීතිය ඉදිරිපත් කරලා අද ඒ ප්‍රජාතන්ත්‍රවාදය අද ශක්තිමත් කරලා තියෙනවා. විශේෂයෙන් අපි කියන්න ඕනේ මේ තොරතුරු දැනගැනීමේ පනත කියලා කියන්නේ මේ අපි ආණ්ඩුව පත් කරන්නේ මහජනතාව වෙනසක්ද මහජනතාවට ආණ්ඩුව තුල ආණ්ඩුවේ තොරතුරු දැනගැනීමේ අයිතිය තහවුරු කරන පනතක් තමයි අද ඉදිරිපත් කරලා තියෙන්නේ. මට කලින් කතා කරපු අශෝක් අබේසිංහ නියෝජ්‍ය ඇමැතිතුමාත් කිව්වා 1766 තමයි ස්වීඩන් රටේ පළවෙනි වතාවට මේ තොරතුරු දැනගැනීමේ පනත හඳුන්වලා දුන්නේ. අවුරුදු 250කට ඉස්සර ඊට පස්සේ 1950 ෆින්ලන්තේ පළවෙනි ඊට පස්සේ තොරතුරු දැනගැනීමේ පනත හඳුන්වලා දුන්නා. එක්සත් ඇමරිකා එක්සත් ජනපදයට අවුරුදු 200කට පස්සේ 1966 තමයි මේ පනත ඉදිරිපත් කෙරුවේ. අපි අවුරුදු 250කට ආපස්සට ගිහිල්ලා අද දකුණු ආසියාතික රටවල තොරතුරු දැනගැනීමේ පනතක් නැති එකම රට ශ්‍රී ලංකාවයි. ඒ කියන්නේ අපි කනගාටු විය යුතුයි. අනිත් දර්ශකයන් අපි ඉස්සරහට ගියට ආණ්ඩු කරන්නේදී අපි ආපස්සට ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා අපි සන්තෝෂ වෙනවා මේ වරද නිවැරදි කරගෙන අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කිරීමට මේ රජය ගන්නා උත්සාහය අපි ඉතාමත්ම ප්‍රශංසනීය ලෙස මේ අවස්ථාවේදී දකිනවා. අපේ රටේ මේ තොරතුරු දැනගැනීමේ පනත ගැන කතා බහක් ඇති වුණේ 1994 චන්ද්‍රිකා මැතිණියගේ රජයේ එවකට ධර්ම ජනමාධ්‍ය අමාත්‍යතුමා ධර්මසිරි සේනානායක මැතිතුමා එදා ඒ යෝජනා ඉදිරිපත් වුණාට 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඒ සඳහා ඉඩකඩ තිබුණේ නැහැ. ඒ නිසා මේ ක්‍රියාදාමයේ කාලෙන් කාලයට පස්සට ගියා. හැබැයි 1990 ඉන්දියාව අපි කියනවා ඉන්දියාවේ අද අපිට වඩා සමහර දර්ශකවලින් පිටිපස්සෙන් ඉන්දියාව 1990 පටන් අරගෙන 2005 වෙනකොට ඉතාමත්ම ශක්තිමත් පනතක් අනුමත කරවාගෙන අද එය ඉතාමත්ම සාර්ථකව ක්‍රියාත්මක වෙනවා කියන එක අපි මතක් කරනවා. විශේෂයෙන්ම දකුණු ආසියාතික රටවල සාක් කලාපේ නවතම සමාජිකය වෙච්ච ඇෆ්ගනිස්තානයක් 2014 වෙනකොට මේ පනත සම්මත කරගෙන තියෙනවා. මේ සාක් කලාපයේ පනත සම්මත නොකරගත් එකම රට ශ්‍රී ලංකාව කියන එකත් අපි මතක් කරන්න ඕන. ඒ වගේම අවුරුදු 22 කාල සීමාවක් තුළ වරෙන් වර 2002 2003 එක්සත් ජනතා එක්සත් ජාතික පෙරමුණු රජය උත්සාහ ගත්ත බැරි වුණා. ඊට පස්සේ නැවත අපේ ආණ්ඩුවක් කාලේ විවිධ පුද්ගලික මන්ත්‍රි යෝජනා හැටියට ඉදිරිපත් වුණා. නමුත් ඒක කරගන්න බැරි වුණා. නමුත් අපි සන්තෝෂ වෙනවා අද මේ පනත සම්මත වීම තුළ අපි විශ්වාස කරනවා මහජනතාවට හැකියාව ලැබෙනවා මේ ආණ්ඩුවේ අවශ්‍ය තොරතුරු තමුන්ගේ ප්‍රදේශවල සිදුවෙන සංවර්ධනයට වැය වෙන මුදල ඒවා අත්‍යවශ්‍යද නැත්නම් වෙනත් තැන්වලට පාවිච්චි කරන්න ඕනද ගුණාත්මක භාවය කාර්යක්ෂමතාවය ඒ වගේම ආණ්ඩුවක විනිවිද භාවය තහවුරු කරන ආණ්ඩුවේ දූෂණ අවම කරන ඒ වගේම තමයි වගවීම ආණ්ඩුවේ සහ නිලධාරීන්ගේ වගවීම ශක්තිමත් කරන ඒ වගේම මහජනතාවත් ආණ්ඩු කරන සහභාගීත්වයේ උනන්දු කරන රාජ්‍යතන්ත්‍රයේ කාර්යක්ෂමතාවය වැඩි කරන ඒ වගේම නීතියේ ආධිපත්‍ය හැමෝටම තහවුරු කරන මේ පනතක් හැටියට අපි මේ දකිනවා. ඒ වගේම තමයි මේ අපි ඉදිරිපත් කරන්න යෝජිත පනතේ විවිධ අඩුපාඩුකම් ගැන දැන් අපි විපක්ෂයේ මන්ත්‍රීතුමන්ලා කතා කරුවා. මේ යෝජිත පනත විශ්ලේෂණය කරලා තිනු අද ජාත්‍යන්තරයේ මේ පනත හොඳින් ක්‍රියාත්මක වෙන අන් රටවල් එකේ විශ්ලේෂණය කිරීමේදී අපි ලෝකෙෙන්ම අද ඉන්නේ හත්වෙනි තැනට බලන්න කොච්චර ශක්තිමත් පනතද මේ පනතේ අඩුපාඩු ඇති. අපි හැබැයි අපි සන්තෝෂ වෙන අඩුපාඩු සහිතව හරි
මේ පනත ඉදිරිපත් කිරීමට මේ ගත්ත ප්‍රගතිශීලී පියවර ගැන අපි ඉතාමත්ම සන්තෝෂ වෙනවා. ඒ වගේම අපි අද මේ අද හෙට දවසේ මේ පනත සම්මත කරගත්තන් පස්සේ ආසියානු කලාපයේ අපි දෙවෙනි වෙන ඉන්දියාවට පමණයි කියන බවත් අපි ඉතාමත්ම සන්තෝෂයෙන් මතක් කරනවා. ඒ නිසා මේ පනත ඉදිරිපත් කරලා අනුමත කරවා ගන්න අපේ රටේ සිවිල් සංවිධාන මාධ්‍ය ආයතන ඇතුළු ඒ ජනතාව කරපු සේවයත් අපි ඉතාමත්ම අගය කරන්න ඕන. ඒ වගේම තමයි බංග්ලාදේශයේ මාලදිවයින ඇෆ්ගනිස්තානයේ වැනි රටවල ජනතාවත් මේ මගින් සුවිශේෂී වාසි අත්කරගෙන තියෙනවා. විශේෂයෙන් බලේ ඉන්න ආණ්ඩු මේ වගේ පනතක් ගේන්න උත්සාහ කරන්නේ නැහැ. මොකද ආණ්ඩුවේ තියෙන තොරතුරු ජනතාවට දීම තුළ ආණ්ඩු කිරීමේ යම් යම් සමහර විට ගැටළු මතුවෙන්න පුළුවන්. නමුත් අද මේ ආණ්ඩුව ඉතාමත්ම ප්‍රගතිශීලී පියවරක් අරගෙන තියෙන්නේ කියන එක අපි මතක් කරන්න. ඒ නිසා අපි මේ වෙලාවේ අපි ස්තුතිවන්ත වෙනවා ජනාධිපතිතුමා, අගමැතිතුමා ඇතුළු ආණ්ඩුවට ජනතාවගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කිරීමට කටයුතු කිරීම පිළිබඳව අපි ඉතාමත්ම සන්තෝෂ වෙනවා. ඒ වගේම මේ පනත හරහා ජනතාවට අවස්ථාව ලැබෙන ඉල්ලීම් පත්‍රයක් ඉදිරිපත් කර දින 14ක් ඇතුළත තොරතුරු ගන්න අත්‍යවශ්‍ය තොරතුරු සමහරට පැය 48ක් වගේ කෙටි කාලයක් ඇතුළත තොරතුරු ගන්න. ඒ තොරතුරු ලබා දුන්නේ නැත්තම් ඒ සඳහා අභියාචනා කරන ක්‍රමවේදය අද හඳුන්වලා දීලා තියෙනවා. ඒ නිසා මේක ඉතාමත්ම හොඳ පනතක් හැටියට අපි දකිනවා. ඒ වගේම තමයි අපි කියන්න ඕනේ මේ පනත ඉදිරිපත් කිරීමෙන් පමණක් සම්මත කිරීමෙන් පමණක් ඒ ක්‍රියා සාර්ථක වෙන්නේ නැහැ. ඒ ක්‍රියාත්මක කිරීමේ වැඩපිළිවෙලකුත් අපි හඳුන්වලා දෙන්න ඕන. විශේෂයෙන්ම අපි මතක් කරන අසර්බයිජාන් වැනි රටක මේ පනත සම්මත කරලා තිබුණත් ක්‍රියාත්මක නොවීම නිසා ගැටලු මතුවලා තියෙනවා. ඒ වගේම අපි මතක් කරන්න ඕන මේ පනත ඉදිරිපත් කරන්න කලින් ජනමාධ්‍ය ඇමතිතුමත් නියෝජ්‍ය ඇමතිතුමත් සියලුම මන්ත්‍රීවරුන්ව කැඳවලා වැඩමුළුවක් තිබිලා අපේ යෝජනාත් අරගෙන මේ පනත පිළිබඳව අපව දැනුවත් කරලා ඉතාමත්ම හොඳ වැඩපිළිවෙලක් සංවිධානය කරෝ. ඒ ගැන අපේ ස්තුතිය පොද කරන්න ඕන. මොකද අපිටත් හැකියාව ලැබුණ සාධනීය විවේචන ඉදිරිපත් කරලා යෝජනා අදහස් ඉදිරිපත් කරන්න. ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා මේ පනත සම්මත වුණයින් පස්සේ මේ පිළිබඳව සංවාදය මහජනතාව දැනුවත් කිරීමේ වැඩපිළිවෙලක් මෙහි නීතිය මේ පනත පිළිබඳ මහජනතාව තුළ මතවාදයක් ඇති කළ ඔවුන්ගේ අයිතිවාසිකම ආරක්ෂා කරගන්න මේ අයිතිවාසිකම ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියන ඒ මතවාදය ජනතාව තුළ ඇති කරන්න අවශ්‍ය වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න කියන ඉල්ලීමත් අපි කරමින් අපි සියලු දෙනා සියලුම මන්ත්‍රීතුමන්ලාගේ ඉල්ලනවා අපේ රටේ ඉදිරි පරම්පරාව වෙනුවෙන් හොඳ ආණ්ඩුවක් හොඳ ආණ්ඩුකරණය ඇති කිරීම සඳහා මේ හඳුන්වලා දෙන මේ ක්‍රමවේදයට අවශ්‍ය කරන සහයෝගය ලැබලා දීලේ 19 ව්‍යවස්ථා සංශෝධනය වගේම මේ ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරන තොරතුරු දැන ගැනීම පනත සම්මත කරගන්න ඔබතුමන්ලාගේ සහයෝගය නිර්ලෝභීව ලබා දෙන්න කියන ඉල්ලීමක් කරමින් මගේ වචන අවසන් කරනවා. ස්තුතියි. මීළඟට ගරු චන්ද්‍රසිරි ගජේදීර මන්ත්‍රීතුමා. මූලාසරාරූඪ මන්ත්‍රීතුමනි, අපි කාලයක් බලාපොරොත්තුෙන් හිටි පනතක් තොරතුරු දැනගැනීමේ පනත. මොකද රටක ප්‍රජාතන්ත්‍රවාදය පුළුල් කිරීමේදී සද්භාවයෙන් කටයුතු කිරීම වැදගත් වෙනවා. දැන් යහපාලනය කියන වචනේ තිබුණට වැඩක් නැහැ. ඒ යහපාලනය ජනතාවට දැනෙන විදිහට ක්‍රියාත්මක කරන්න අවශ්‍ය උපකරණ ශක්තිමත් නොවෙනවා. ඉතින් ඒ නිසා දිනසීය වැඩපිළිවෙලදී මේ ජනාධිපතිවරණේදී අතවසෙන්ම මේ ඉදිරිපත් කෙරුවා තොරතුරු දැනගැනීමේ අයිතිය පිළිබඳ පනත වහාම අපි සම්මත කරනවායි කියලා. කෙසේ වෙතත් දිනසීය වැඩපිළිවෙල ඉදිරිපත් කරත් අවුරුදු එකහමාරකට විතර ආසන්න කාලයක් තුල හරි මේ පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා මේ වගේ විචාරාත්මක විවාදයකට ඉඩ සලසා දීම ගැන අපි ස්තුතිවන්ත වෙනවා. මම කියන්න කැමති මේක මැතිවරණ ප්‍රකාශනයේ තිබුණු නිසා ඒ පදනම ඔන්න අපි දැන් ප්‍රජාතන්ත්‍රීකරණයට ලක් කරලා තියෙන රට සියලු අයිතීන් තොරතුරු දැනගැනීමේ අයිතීන් සාක් කලාපී අනිකුත් රටවල් වගේ අපි දැන් තමුන්නාන්සේලාට දීලා තියෙනවායි කියලා
පනත් කෙටුම්පතක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරාට මදි ඒ පනතේ අරමුණු ශක්තිමත් වූ ඉස්සරහට ගිය යන බැරි නම්. ඉතින් ඒ නිසා තමයි මීට කලින් කතා කරපු අපේ මන්ත්‍රීතුමන්ලා කිව්වේ මේ ක්‍රියාත්මක කරන්න නම් දැන් අනෙක් රටවල වගේ ඒ ක්‍රියාත්මක කිරීමට බාධා කරන සහ ඒ ඉලක්කයට වැඩ කරන්න සූදානම් නැති තැනැත්තන් වෙනුවෙන් යම් දණ්ඩනයක් තියෙන්න ඕනේ කියලා. ඒක මේ අධිකරණ දණ්ඩනයක් නෙවෙයි, ඒක පරිපාලනීය වශයෙන්ුත් ඒක කරන්න පුළුවන්. එහෙම කොමිසමට බලයක් තියෙන්න ඕනේ. එහෙම බලයක් කොමිසමට නැති අවස්ථාවක ඒ තොරතුරු ලබා ගැනීමේ අයිතිය ප්‍රමාද වෙනවා. ඒ අයිතිය ප්‍රමාද වෙනකොට කියනවා අභියාචනා දාන්න කියලා. ඉතින් මෙහෙම ඒකෙන් අද පැහැදිලි වෙලා තියෙනවා ඒ තොරතුරු මේ අපි අපේක්ෂා කරන වෙලාවට තොරතුරු ආවේ නැත්තම් ඒ තොරතුරෙන් වැඩක් නැහැ. අපේක්ෂා කරන විදියට තොරතුරු ආවේ නැත්තම් ඒකෙන් වැඩක් නැහැ. මම කියන්න කැමතියි මේ පනත යටතේ සමහර තොරතුරු වසන් කිරීම. දැන් ඒක තියෙනවා මෙන්න මේ 5-1 යටතේ 1-2 ඒ යටතේ මේ සමහර තොරතුරු එලිදරව් කරන්න නොහැකි තොරතුරු තියෙනවා. දැන් අපි මේ තොරතුරක් කියලා කියන්නේ අතවසම එක පැත්තකින් දැන් තර්ක කරනවා ක්‍රිකට් කණ්ඩායමට ක්‍රීඩකයෙක් ඇතුළත් වුණොත් ඒ තොරතුරු ඇයි මං කණ්ඩායමට බඳවාණු ගත්තේ කියන ඒ තොරතුරු මේක තුළින් දැනගන්න පුළුවන් කියලා. ළමේ පාසලට ඇතුළත් කරේ ගත්තේ නැත්නම් ඒකට හේතුව මේව හරි මම බොහොම පුංචි ප්‍රශ්න. නමුත් රජයක ප්‍රධානම දේ තමයි විශේෂම බලාගෙන ඉන්නේ රජයේ ආර්ථික ප්‍රතිපත්තිය වෙනසක් වෙනවනම්. රජයේ ආර්ථික ප්‍රතිපත්තිය වෙනසක් වෙනවනම් ඒ ආර්ථික ප්‍රතිපත්තියේ වෙනස්කමට බලපාන තොරතුරු. එහෙම නැත්නම් රටේ ස්වෛරීභාවය පිළිබඳ ප්‍රශ්නකදී ඒකට බලපාන තොරතුරු. ඒකට බලපාන ගිවිසුම් පිළිබඳ තොරතුරු. මේව වැදගත් වෙනවා. මේව වහලා යන්න බෑ. මොකද පරමාධිපති බලයක් තියෙන ආණ්ඩුවක් නම් පරමාධිපති ක්‍රියාත්මක කරනව නම් ඒ පරම බලය පාර්ලිමේන්තුවට තියෙන්න ඕන. රටට තියෙන්න ඕන. ඒ අවශ්‍ය වෙනස්කම්. ඒක නිසා ඒව වහලා තමන්ට අවශ්‍ය ආර්ථික ප්‍රතිපත්ති හසුරවන්න. උදාහරණයක් ඇටියට මම කිව්වොත් මේ ගොඩනගාපු ආණ්ඩුව මෛත්‍රී රනිල් ආණ්ඩුව. දැන් මේක එකටක නොපැහැෙනකම් තියෙනවා. ආර්ථික වශයෙන් තියෙනවා, දේශපාලන සංස්කෘතිය වශයෙන් තියෙනවා, විවිධ ක්‍රියාකාරකම් පිළිබඳ තියෙනවා, එකඟ නොවෙන. දැන් මහා බැංකුවේ අධිපතිවරයා යලිපත් කිරීමට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභාව විරුද්ධ වෙලා තිබුණා. මම හරියට දන්නේ නැහැ ඩිලාන් පෙරා ඇමතුමා. මම විරුද්ධ වෙලා තිබුණා. දැන් මං කියන්නේ මේ සමහර කරුණු පිළිබඳ විවිධත්වය තියෙනවා. දැන් එහෙම ආණ්ඩුවක් ආර්ථික ප්‍රතිපත්තිය පිළිබඳ වෙනස්කම් තියෙනවා. ඒ වගේම තමයි මේ පාර්ලිමේන්තුව නියෝජනය කරන විවිධ දේශපාලන පක්ෂ මේ රටේ ස්වෛරීභාවය පිළිබඳ මේ රටේ අනන්‍යතාවය පිළිබඳ මේ රටේ ආර්ථික ප්‍රතිපත්තිය පිළිබඳ බලාගෙන ඉන්නවා. මේ රට අනතුරකට පත් වෙන ගිවිසුමක් එනවනම් ඒ පිළිබඳ අපේ මතය කියන එක වෙනස් කරන්න ගිවිසුම අසංකල ක්‍රියාත්මක කරන්න ඉස්සෙල්ලා රට දැනගන්න ඕනේ. රටේ ආර්ථික ප්‍රතිපත්තිය ශක්තිමත් වෙන නම් මූල්‍ය ප්‍රතිපත්තිය නිසි ලෙස තරඟකාරී විදියට වර්ධනය වෙන්න ඕන නම් හංගන්න අතවසේම වසන් කළ යුතු රටේ ආර්ථිකයට බලපාන විනිමය ඇතැම් කරුණු වසන් මේ එළිදරව් නොකිරීමේ ප්‍රශ්නයක් නැහැ. ඒව ඉඩ තියන්න ඕනේ. හැබැයි මේකෙදි ආවරණ තියන් තියෙනවා මෙන්න මෙහෙම. මේකෙ තියෙනවා මේ 5 වෙනි වගන්තියේ අදාළ ආණ්ඩුවේ ආර්ථික හෝ මූල්‍යමය ප්‍රතිපත්ති වෙනස් කිරීමට හෝ නොකඩවා පවත්වාගෙන යාම සඳහා තීරණ නිසිකලට පෙර එළිදරව් කිරීම මගින්. දැන් මේ නිසිකල කියන එකේ අර්ථ නිරූපණයක් නැහැ. නිසිකලට පෙර අර්ථ. දැන් ඒක නිසා මම කියන්න කැමතියි. දැන් මම
ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වාර්තාවක් මේ මට පහුගිය දවස්වල ලැබුණා. දැන් මේකේ තියෙනවා මේ තවත් බැඳුම් කර විකෘතියක් ගැන, බැඳුම් කර විකෘතියක්. රුපියල් බිලියන 40ක් මහා බැංකුවට අවශ්‍යයි, බිලියන 80ක් ගන්න වැඩිපුරියට. දැන් මේ වැඩි දවසක් නෙවෙයි. දැන් මේක මේ IMF රිපෝට් එකේ මම මේ කියන්නේ, කන්ට්‍රි රිපෝට් එකේ 7 වෙනි පිටුවේ. මේ දැන් මේ වගේ මන් දන්නේ මේක අඩු ගානේ මේ රටේ ජනාධිපතිවරයවත් දන්නවද කියලා. 40කට වෙළඳ පොළට දානෝ බිලියන 80ක් ගන්න. දැන් මේ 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 මේකෙන් අද වෙළඳ පොළ රවට්ටනෝ. ඒකෙන් සංකූලතාවයක් ඇති වෙනවා. මේක ආර්ථිකයට බලපාන. දැන් මේ ආර්ථිකයට බලපාන කරුණු පිළිබඳ අත වශයෙන්ම මේ පාර්ලිමේන්තුව ඒ වෙළඳ පොළ අවබෝධයක් තියෙන්න ඕන. ඒවා විවෘත වෙන්න ඕන. ඇයි ඒ තොරතුරු ගන්න තියෙන අවස්ථාව මග හරින්නේ? දැන් ඒකේ මොකද ආණ්ඩුවට තියෙන අවාසිය? නෑ. අත වශයෙන්ම මූල්‍ය විනිවිදභාවයක් රටේ ආර්ථික ප්‍රතිපත්ති ඉස්සරහට ගිය ඒක ඉතාම වැදගත්. ආ රටක් ඉස්සරහට යන්න විනිවිදභාවයෙන් යුක්තව අපිට පුළුවන්කම තියෙන්න ඕනේ ඒ මූල්‍ය පරිපාලනය හරියට ගෙනියන්න. ඒක එහෙම නැති වෙනකොට වහල ගහනකොට ඒක ඇතුලේ වංචාවන්ට ඉඩ තියෙනකොට මේ වගන්ති වලට යට කරලා අපි බලාපොරොත්තු වෙන ඉලක්කයට යන්න බෑ. ගර්මන්තුමා තව විනාඩි දෙකක් තියෙනවා. ඒ නිසා මම කියන්න කැමතියි මේ වෙලාවේ රටේ ස්වෛරී භාවය, රටේ ආර්ථික වෙනස්කම්, ඒ වගේම රටේ මූල්‍ය පද්ධතියේ සංකූලතා ඇති නොවන විදියට රට ඉස්සරහට ගෙන යන්න අවශ්‍ය. ඒක තමයි ප්‍රධාන දේවල්. ආණ්ඩුවක ප්‍රධාන දේවල් ඒක තමයි හරය. මේ පුංචි පුංචි කරුණු නෙමෙයි. ඒවට වහන්න ඉඩ තියන්න එපා. ඒවා වහන වගන්ති වලට අපට අනුකූල වෙන්න බෑ. අපි රටේ ස්වෛරී භාවය පිළිබඳ ගිවිසුම් ගැන බලාගෙන දැන් දැනට මම දැක්කා වාර්තාවක තියෙනවා මේ ඇමරිකානු නාවික හමුදා සමග අපේ නාවික හමුදා යම් ත්‍රිකුණාමල කලාපේ, මම දන්නවා ඒක සත්‍ය අසත්‍යතාවය, මට ඒක තාම තහවුරු කරගන්න බැරි වුණා. දැන් එහෙම මම පුහුණු වීමේ ක්‍රම ක්‍රියාදාමයකට සැලසුම් කරනවා කියලා. ඒක හරි වෙන්නත් පුළුවන්, වැරදි වෙන්නත් පුළුවන්. ඒ තොරතුර දැන් මම කියන්නේ කෙසේ වෙනවනම් වෙනත් රටවල් එක්ක යුදාභ්‍යාස අපි ඇමරිකා පැත්තකින් තියමු. කොයි රටක් එක්ක හෝ එම අභ්‍යාසයන්ගේ ඒක කලාපීය ස්වෛරී භාවයට හානි නම්, රටේ ස්වාධිපත්‍යයට ඒක බලපානවනම්, රටේ ආරක්ෂාවට තුඩු බලපානවනම්, ඒවා පිළිබඳ රට ජනතාව අවබෝධයක් ලබා ගන්න ඕනේ. ඒ ජනමතය ඒක තුළින් අපේ මතය කියන්න අවස්ථාව රටේ මත. ඒවා මේ පුංචි පුංචි මිනිසුන්ගේ කාරණාවලට වඩා පුළුල් ඒවා. ඒක දැන් විද්වත් සංවිධාන පළල් දේශපාලන පක්ෂ විසින් මතු කරන කරුණු. දැන් මම කියන්න කැමති මේ පොඩි ගමේ ඉන්න අයගේ ගමේ ව්‍යාපෘතිය, ගමේ පාසල් ලැබ ඇතුළත් කර ගැනීම, ඒවා එහෙම අදාළ වුවත් ඊට වඩා පුළුල් රටක් ගෙන යෑමේදී ආණ්ඩුකරණයේදී මූල්‍ය ප්‍රතිපත්ති, ආර්ථික ප්‍රතිපත්ති, විනිමය ආරක්ෂණ ප්‍රතිපත්තිවල ඇතැම් රටේ ආර්ථිකයට බලපාන සහ ආරක්ෂාවට බලපාන කරුණු අනාවරණය නොකරට කමක් නැහැ. මන්තුමා කාර්ය අවසානයි. මේ වගන්තිය ඇතුලේ සියල්ලම සංගවන්න පුළුවන් ඉඩ ප්‍රස්ථාතියක් තියෙනවා. ඒක මේ පාර්ලිමේන්තුවේ පේනවා. ප්‍රශ්නයක් ඇහුවම හරියට උත්තරයක් දෙන්නේ නැහැ. ඒකට ඒක මගහරිනවා. වැරදි තොරතුරු ප්‍රචාරය කරනවා. අද මාධ්‍ය උන නැහැ. වෙනත් මාර්ගවලින් පාර්ලිමේන්තුවේ සමහර ඉදිරිපත් කරන කරුණු මගින්, අත වශයෙන්ම හැසිරීම මගින් මේ යහපාලන ප්‍රතිපත්තිය හරියට යනවද කියන එක පිළිබඳ රට දැන් බලාගෙන ඉන්නවා. ඒ නිසා රටට වගකීමක් තියෙන අනපන සම්මත කරාට මදි. අපි මේකට විරුද්ධ වෙන්නේ නැහැ. මේක ආරම්භයක් හැටියට අපි දකිනවා.
මේක පුළුල් විය යුතුයි කියලා අපි කියනවා. ඒක මහජනතාව රටේ මහජනතාවට තමයි මේක වගකීම දෙන්නේ. හැබැයි රටක් ගැන හිතලා ඒ රටේ ශක්තිය, ආර්ථික ශක්තිය, ආරක්ෂණය මේ සියල්ල දෙවෙනි කොට නොසලකා ක්‍රියා කරන්න ඕනේ කියන අදහස ප්‍රකාශ කරමින් මම නිහඬ වෙනවා. ස්තුතියි.